World T20 World Cup එකට කලින්. දැනට නම් කවර්ස් දාලා තියෙන පිච් එකේ පේන විදියට ශ්‍රී ලංකාවේ දඹුල්ලේ මැච් ස්ටාර්ට් ටයිම් එක දැන් තියලා තියෙන්නේ 7:30 pm. ඒතර 4ට තමයි ටොස් එක පටන් ගන්න. ටොස් එක දාන්නේ 6:30 ටොස් දාන්න හිටියේ. නමුත් 6:30 වෙන්නේ නැහැ දැන්. 7:30 විතර මේ මැච් එක පටන් ගන්න. 7 o'clock ටොස් කියලා තමයි තියෙන්නේ. YouTube තත්ත්වය මොකද අපි ලයිව් ගිහිල්ලා දින්නේ. Live on YouTube. කතා කරන දේවල් කීපයක් තියෙනවා. ඒක තමයි පොඩ්ඩක් වෙලස්සනින් ලයිව් ආවේ. අපි මේ තාම කවර්ස් තියෙනවා. ඒ කියන්නේ පොඩි වැස්සක් වගේ තියෙනවා ඇති. Right, we are live on YouTube, we are live on TikTok. ඉතින් කට්ටිය එනක ඉම්පෝට් දන්නේ. මේ වතුර බෝතලයක් අරගෙන කවුරු. So West Indies tour of Sri Lanka, first match, first T20 series එකක් තියෙනවා. one day series එකක් තියෙනවා. ඉතින් T20 and one day series දෙකම T20 series එක දැන් අද දඹුල්ලේ පටන් ගන්න නියමිතයි. ටොස් එක 6 මාට දානවා කියලා කිව්වේ. හැබැයි දැන් පොඩි වැහිබර කාලගුණයක් තියෙන නිසා දඹුල්ලේ පැත්තට ටොස් එක පොඩ්ඩක් ඩිලේ කරලා තිනවා. 7ට තමයි ටොස් එක වැටෙන්නේ. 7 මාරෙදි start of play. So මං කීක හිටියේ ඉස්සෙල්ලා මං TikTok එකට වෙලාස්නේ live ආවා. ඒ live ආපු එකේ මම කීක හිටියේ ඒක මං YouTube එකේ කට්ටිය අපි බලන් ඉන්න කට්ටියට කියන්න. Very important series විශේෂයෙන්ම T20 World Cup එක බලාගෙන 2026 අපි යනවා නම් අපි ටීම් එක බිල් කරනවා නම් මේක සෑහෙන important series එකක් අපිට. ස්ක්වොඩ් එක ගැන ඕගලන්ට දැන් මේ වෙනකොට අදහසක් ඇති. පොඩි ගැටලු තියෙනවා මට ස්ක්වොඩ් එකත් එක්ක. ඒ කියන්නේ මේ ස්ක්වොඩ් එකේ විශේෂයෙන්ම දිනේෂ් චන්දිමාල් කොහොමද මේක ඇතුළට ෆිට වෙන්නේ කියන දේ මට ප්‍රශ්නයක් බානුක රාජපක්ෂ ඇතුළට ඇවිල්ලා තියෙනවා. බානුක රාජපක්ෂ ඇවිල්ලා තියෙනවා නම් එයාව ප්ලෑන් එකක් විදිහට තියාගන්න එක වටිනවා අපිට. ඉස්සරහා බලන් යනකොට දසුන් ශානක ස්ක්වොඩ් එකෙන් ඩ්‍රොප් වෙලා තියෙනවා. චමිදු වික්‍රමසිංහ ඇතුළට ඇවිල්ලා තියෙනවා. which is I think it was high time. ඒක වෙන්න තිබුණු දෙයක් සහ ඒක දැන් වෙලා තියෙනවා. එක පැත්තකින් පොඩක් කවුලක් තියෙනවා දසුන් ශානකට වෙච්ච දේ ගැන. නමුත් දසුන් ශානකගෙම අතින් වෙච්ච දේවල් තමයි මේව. හැබැයි he had a good T10 series Zimbabwe වල. ඉතින් he needs to get back in form. NSL එකෙත් හොඳට බැට් කරා ෆයිනල් එකේ. But he needs to get in and play better. එයාගේ potential එකට ඇසෙල්ලම් කරන්න ඕනේ. ඉතින් චමිදු වික්‍රමසිංහට ඒ opportunity එක දෙන එක මොකේද ඉන්නේ මේකනේ. සමිදු වික්‍රමසිංහට opportunity එක දෙන එක මං හිතන්නේ selectors ලා කරපු හොඳ වැඩක්. And he's a kind of player who when opportunity එක හම්බුනාම එයා ඒ opportunity එක සෑහෙන again අද්දගෙම බාර ගන්නවා. අපි ස්කොඩ් එක ගැන පැත්තට පොඩ්ඩක් යන් චරිත අසලංක captaining white ball අපි ඒක දන්නවා. white ball ෆෝමට් එකේ කැප්ටන් දැන් චරිත අසලංක දිගටම යනවා. and he's in good form. NSL එකේ ෆයිනල් එක ඔයගොල්ලන් බැලුවා නම් බැලුවා බලන්න ඉතින් පෙන්නුවේ නෑ. ඒක වෙනම කතාවක්. නමුත් ඩබල් සෙන්චුරි එක ගන්නවා. he was in sublime form. මට ගැටලුවක් තියෙනවා නම් ගැටලුව තියෙන දිනේෂ් චන්දිමාල් කොහොමද මෙතන ෆිට වෙන්නේ කියලා. දිනේෂ් චන්දිමාල් 2022 ඉඳලා තාම සෙල්ලම් කරලා නැහැ මේ ෆෝමැට් එකේ දන්න තරමින්. and I don't know why he's continuing to be in the squad. මම හිතන්නේ ඒ opportunity එක වෙන අලුත් ක්‍රීඩකයෙකුට දෙන්න තිබුණ opportunity එකක් කියලා මම හිතනවා. even though they don't even play. ඒ කියන්නේ ෆයිනල් 11 එකේ සෙල්ලම් කරන්න ඕනේ නැහැ. නමුත් මේ එක්ස්පෝෂර් එක සෑහෙන වටිනවා අපිට. නවක ක්‍රීඩකයෙකුට මේ ඊළඟ සයිකල් එකේ බලනකොට ඊළඟ වර්ල්ඩ් කප් එක බලනකොට අපිට ඒ opportunity එක කාට හරි දෙන්න තිබුණා කියලා තන මම ඉන්නවා පෞද්ගලිකව. මම හිතන්නේ content creators ලා කීප දෙනෙක් ඕක ගැන කතා කරලා තිබුණා. ඉතින් මමත් ඉන්නේ ඒ වගේ තැනක. It's not nothing against Dinesh Chandimal, right? මුකුත් අවුලක් නැහැ. ටෙස්ට් ෆෝමැට් එක එයා හොඳට කරගෙන යනවා. and with his age මම හිතන්නේ he should concentrate on the test and ODI circuit. T20 circuit එක ඇතුළේ අපිට තව player කෙනෙක්ට opportunity එකක් දෙන්න තිබුණා කියලා මට හිතෙනවා. මට එහෙම විශ්වාසයක් තියෙනවා. හැබැයි එහෙම වෙලා නෑ. so අසිත ෆර්නෑන්ඩෝ බෝලිං ඇටැක් එක දැන් ලීඩ් කරනවා. අපිට පේනවා කාලයක් තිස්සේ හොඳට perform කරා. ඉංග්ලන්ඩ් සීරීස් එකෙත් perform කරා හොඳට. ඉන්ඩියා සීරීස් එකෙත් හොඳට perform කරා. so දිගින් දිගටම හොඳට perform කරනවා. and he is now the leader of the pack. අපේ fast bowling unit එක ගත්තම ලීඩ් කරන්නේ දැන් අසිත ෆර්නෑන්ඩෝ. අවිෂ්ක ෆර්නෑන්ඩෝ is in form. ODI ක්‍රිකට් වල limited overs ක්‍රිකට් වල T20 වල යාගේ ෆෝම් එක ගැන ප්‍රශ්නයක් තියෙනවා, ගැටලුවක් තියෙනවා. but සනත් ජයසූරිය සිලෙක්ටර්ස්ලා එයා ගැන විශ්වාසයක් තියලා තියෙනවා. ඉතින් hopefully he will bring that ඒ faith එක යාට තිබ්බ faith එක එහා මේකේ එහෙමම කරයි කියලා හිතනවා. so බින්දුර ෆර්නෑන්ඩෝ is back. වනිදු හසරංග සෑහෙන silent below
below the radar under the radar ගිය player කෙනෙක් මේ කාලවකෝනේ දන්න කොච්චර ප්‍රශ්න ඇති වුණාද කියලා වනිදු හසරංගට but සෑන quiet ගමනක් ඇවිල්ලා දිනවා මේ මාස කීපේ so I think he'll get back into who වනිදු හසරංගේ is වදන හසරංගගෙන් champion bowler කෙනෙක් ප්‍රශ්න ඇති වුණා ඒක හරි නමුත් මම හිතනවා ඉක්මනටම ඒ back to his normal වෙයි කියලා කමින්දු මෙන්ඩිස් සබ්ලයිම් ෆෝම් ටෙස්ට් ක්‍රිකට් වල ඒක ගැන කතා කරන්න දෙයක් නැහැ මම හිතනවා ඔක්කොම ක්‍රිකට් ෆෑන්ස්ලා දන්නවා කියලා මම හිතනවා එක ප්ලේස්ලා අපිට කීප දෙනා ඉන්නේ all three formats සෙල්ලම් කරන්න පුළුවන් මට තේරෙන විදියට වනිස් පැතුම් නිසංග වනිස් කමින්දු මෙන්ඩිස් මම formats තුනම හොඳට සෙල්ලම් කරන්න පුළුවන් තැනක් ප්ලේයර් කෙනෙක් කුසල් මෙන්ඩිස් is in the side open කරයි බොහෝ දුරට අද ඒතර පැතුම් නිසංක මතීෂ පතිරණ කුසල් පෙරේරා again අපේ senior player කෙනෙක් කුසල් පෙරේරාත් මම කියන්නේ ඉතින් කුසල් පෙරේරා ස්ක්වොඩ් එකේ තියාගෙන ඉන්න වැඩක් නැහැ he has to play දිගටම මේ series එක and ඉස්සරහට අපි world cup එක ගැන හිතන් ඉන්නවනම් and if you are thinking of playing කුසල් ජනිත් ඉස්සරහට එහෙනම් ඊට long run එකක් දෙන්න ඕනේ මේ හලන්න කරන්න බෑ but then how do you එතකොට ප්‍රශ්නේ top 4 එක කොහොමද අපි හදාගන්නේ කියලා දැනට තින ටොප් 4 එකත් එක මයිස් තීක්ෂණ හොඳ CPL එකක් තිබුණා හොඳට perform කරා රොයල්ස් ලට so he is also in good touch පොඩි out of form ගතියක් තිබුණා අපේ ඉන්දියා සීරීස් එකේම දැක්කද ඒ පොඩි out of form එකේ හිටියා but he's done well in the franchise competitions ඉතින් මේක තමයි opportunity එක ආයි එන්න ජාතික කණ්ඩායමේ you know අර යාගේ තිබුණ permanent role එක ගන්න ජෙෆ්රි වැන්ඩසේ හොඳට කරා ඉන්දියා සීරීස් එකේ වන් ඩේ සීරීස් එකේ විශේෂයෙන්ම දුනිත් වෙල්ලාල්ලගේ ලොකු බලාපොරොත්තු තියෙනවා අනාගතයට අපිට චමිදු වික්‍රමසිංහ යන්ග්ස්ටර්ස්ලා දෙන්න මම හිතනවා මේ සීරීස් එක සෑහෙන ඉම්පෝටන්ට් ඒගොල්ලන්ට කරියර් එක හදාගන්න අර තන solidify කරන්න විශේෂම චමිදු වික්‍රමසිංහට මොකද දසුන් ශානකට දැන් යාට opportunity එකක් දීලා තිනවා දසුන් ශානක වෙලියෙන් තියලා චමිදු වික්‍රමසිංහට කියලා තිනවා look ඔයා හොඳට perform කරොත් this is the chance ඒක කරන්න කියලා so that's very good මම හිතන්නේ සිලෙක්ටර්ස් ලගේ පැත්තෙන් අපි යන් පොඩ්ඩක් ටීම් එක පැත්තට අද ගහන 11 ගැන පොඩ්ඩක් කතා කරමු පැතුම් නිසංග කුසල් මෙන්ඩිස් කුසල් පෙරේරා කමින්දු මෙන්ඩිස් that top 5 looks really good right honestly මගේ opinion එක නම් පැතුම් නිසංග කුසල් මෙන්ඩිස් කුසල් පෙරේරා කමින්දු මෙන්ඩිස් චරිත අසලංක two right handers two left handers අපේ top 4 batting wala which is good right hand left hand combination එක එහෙම තියාගෙන යන්න පුළුවන් චරිත අසලංක බානුකෝ රාජපක්ෂ ගැන කතා කරන්න බානුකෝ රාජපක්ෂ has made a comeback and චරිත අසලංක විශේෂයෙන්ම කිව්වා යා ඉන්න ඕනේ කියලා ටීම් එකේ so it's not only a selector's choice captain with සෑන ඉන්පුට් එකක් දීලා දෙන බානුකෝ රාජපක්ෂ ඇතුළට එන්න කියලා I think බානුකෝ රාජපක්ෂ should be there හැබැයි බානුකෝ රාජපක්ෂගේ පැත්තෙන් එයා ජාතික කණ්ඩායමට තියෙන ඒ කමිට්මන්ට් එක එහෙම තියාගෙන ඉන්න ඕනේ සහ perform කරන්න ඕනේ දිගින් දිගටම so බානුකෝ රාජපක්ෂට තව opportunity එකක් දීලා තිනවා මම හිතන්නේ සනත් ජයසූරිය ආවට පස්සේ තමයි ඒක වෙන්නේ ඉතින් තව opportunity එකක් දීලා දෙනවා එතනින් එහාට ගියා වනිදු හසරංග චමිදු වික්‍රමසිංහ මහේෂ් තීක්ෂණ මහේෂ් මතීෂ පතිරණ අසිත ෆර්නැන්ඩෝ so අසිත ෆර්නැන්ඩෝ මතීෂ පතිරණ දෙන්න පේස් බෝලිං අටැක් එක ලීඩ් කරයි චමිදු වික්‍රමසිංහරත් මීඩියම් පේස් බෝල් කරන්න පුළුවන් දඹුල්ලේ සාමාන්‍යයෙන් හලෝ අකලක කොහමද මෝල්ඩිව්ස් හොඳයි ඇති කියලා මම හිතනවා අපේ ෆෑන් කෙනෙක් සෑහෙන කාලයක් තිස්සේ මම හිතන්නේ මුල ඉඳලම TikTok එකේ අර ෆලෝවර්ස් ලයිව් එකට නිකන් 5 දෙනෙක් 6 දෙනෙක් යන කාලේ ඉඳලා අකලංක හිටියා මගේ TikTok ෆෑන් බේස් එකේ ඉතින් දැන් අකලංක ඉන්නේ මෝල්ඩිව්ස් වල මෙසේජ් එකක් දාලා තියෙනවා ඒකටත් ඉතින් පොඩි අවධානයක් දෙන්න ඕනේ ඉතින් top 4 top 5 ගත්තා දැන් number 6 position එක බානුකෝ රාජපක්ෂ එහෙම තියාගෙන ඉන්නේ but we look at batting අපේ number 8 වෙනකන් you know it's a strong batting lineup we are a good team on paper මේක මේ on paper එක on the ground කරන එක තමයි ප්‍රශ්නයක් තියෙන්නේ මේ වෙනකොට අප්ඩේට් එක නම් එහෙමම තමයි 7ට ටොස් එක දානවා කියලා තියෙනවා. තව විනාඩි 5කින් ටොස් එක දායි. ඊට පස්සේ අපි yeah I think pitch report එක මෙහෙමයි lot of grass and very dry it might be a little slow unlike what it's been in recent games and will be conducive for spinners could be a bat first track on right so දඹුල්ලේ සාමාන්‍යයෙන් හොඳ ලකුණු තියෙන ග්‍රවුන්ඩ් එකක් අපි දැක්කා ඇෆ්ගනිස්තාන් සීරීස් එකේත් ඒක හොඳ ලකුණු තිබුණා නමුත් මේ pitch report එකේ දැනට කියන විදිහට there is grass but it's dry it's not කොළපාට ග්‍රාස් නෙමෙයි it's a bit dry and ඒක නිසා it might be a bit slow පොඩ්ඩක් turn එක තියෙයි කියලා තියෙනවා but bat first කියන track එකක් so it will be a batting wicket but spinners ලට පොඩ්ඩක් advantage වෙන්න හැබැයි දඹුල්ල සාමාන්‍යයෙන් it's pacers ලා තමයි සාමාන්‍යයෙන් හොඳට කරන්නේ දඹුල්ලේ so
බලාපොරතුන් නැතිවීදී රිපෝට තමයි ම ඇතරට දම්බුල්ල ට දෙයක් වෙලේ කියලා මොක දම්බුල්ල අපිගත්තොත් එන්නසෙල් ෆයිනල් එක තිබුණ කළම්බෝ ලකුණු හාර්සියක්ට වැඩිය ගැහව ජ්න මගතන 320 ගොද ගැව ති සාමානෙන් දම්බුල්ල මගතන ක්‍රිකට බෝඩට මොක්කරද හරිගලන හරිගලති ඒක දම්බුල්ල හොඳ බැටින් ට්‍රක් ඇතින පල්ල කැලේ ඇවරේජ් හම්බන්තට ෝල්ස ඇවරේජන් කෙත්තාරාමාරාපි කියන හොඳ ටර්න විකට ෝ අපි බැලන්ස හදාගෙන ගහිලතින අප මේන් ඉන්ටර්නශනල් ස්ටේඩියම් which is good වෙන්න ඕන විශේෂම T20 ක්‍රිකට් වලට it's entertainment එතකොට හොඳ බැටිං විකට්ස් එන්න ඕනේ and it gives us කියන්නේ අපේ ටීම් එකක් විතරත් ඒක අපිට ප්‍රෙපෙයාර් වෙන්න අපි ඉන්දියාවේ යනවා නම් අපි සාමාන්‍ය බැටිං ට්‍රැක්ස් තියෙන රටවල් වලට යනවා නම් ඒක අපිට ප්‍රෙපෙයාර් වෙන්න හොඳ තැනක් right යමු අපි YouTube එකේ පැත්තට මලයා වාටර් බටල් එකේ මොකද මේ වෙන්නේ කමෙන්ට් සෙක්ෂන් එකේ ටොස් එක දිනුම් පාකිස්තාන් ස්ක්වොඩ් එක දැක්කද නැහැ වෙස්ට් ඉන්ඩීස් බෝලිංగ్ ලයින් අප් එක නම් මොටි අර්නම රන් ලීකර්ස්ලා but they can get a lot of pace Alzari Joseph can get a lot of pace Shamir Joseph 140 plus දෙන්නම් බෝල් කරන්නේ other than that it's a very එකනේ වෙස්ට් ඉන්ඩීස් සයිඩ් එක ගත්තම it's a rusty team but අමතක කරන්න එපා ඩැරන් සාමි is the coach ඉතින් එක විදියට ඩැරන් සාමි versus අනත් ජයසූරිය සීරීස් මේක දෙන්නම pretty new coaches ලා sorry excuse me සසනීප තත්ත්වයක් තිබුණා යසනීප තත්ත්වයේ මේ රිකව වේගන එන ගමන් තමයි මේ සීරීස් එක පටන් ගත්තේ emerging Asia Cup squad එක ගැනත් කතා කරන්න ඕනේ මේ ටිකේම මම NSL එක ගැන කතා කරා හලෝ දස්සා NSL එක ගැන අපි කතා කරා NSL එක මේ පාර පැවතුණා නමුත් NSL එකේ මේ පාර අපි කොළඹ සහ හම්බන්තොට විතරයි සෙල්ලම් කරේ අපි පල්ල කැලේ යූටිලයිස් කරේ නැහැ දඹුල්ල යූටිලයිස් කරේ නැහැ දඹුල්ල නම් යූටිලයිස් කරපු නැති හේතුවක් තිබුණා ඒ දඹුල්ලේ ওই මීඩියා පැත්තේ එහෙම කන්ස්ට්‍රක්ෂන්ස් වගේක් ගිහලා තිබුණා මීඩියා බොක්ස් එක පැත්තට ඉතින් ඒ කන්ස්ට්‍රක්ෂන් ටික ඉවරනකම් ඒගොල්ලෝ NSL එක පාවිච්චි කරනවා නමුත් ෆයිනල් එක දඹුල්ලේ පාවිච්චි කරා ඔයගොල්ලෝ ඒ කන්ටෙන්ට් එක බලන්න ඇති කියලා මම හිතනවා මම දිගින් දිගටම කියන කතාව තමයි හලෝ පාසි දිගින් දිගට කියන කතාවක් තමයි NSL එක අනිවාර්යෙන් ෆලෝ කරන්න එතන අපිට අපේ ඔයත් කියන තරුණ ක්‍රීඩකයෝ ගැන අයිඩියක් අපිට ගන්න පුළුවන් හොංකොං සික්සර්ස් සෑන මෙමරීස් තියෙන තැනක් එක්කෙනෙක් අහලා දෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ හොංකොං සික්සර්ස් ගැන පොඩ්ඩක් කතා කරන්න කියලා සෑන මෙමරීස් තියෙන මගේ එක මෙමරියක් තමයි හොංකොං සික්සර්ස් මගේ හිතන 98 වගේ රසල් ආනල්ඩ් සෙල්ලම් කරා හොංකොං සික්සර්ස් එකේ අන්තිම බෝලේ 6ක් ගහලා අපි මැච් එකක් දෙනවා very interesting entertaining ඔය හොංකොං සික්සර්ස් ටූර්නමන්ට් එකේදී මේ පාරත් අපේ කණ්ඩායමක් ගිහලා මම ලොකුවට ෆලෝ කරේ නැහැ හොංකොං සික්සර්ස් එක මේ පාර පටන් ගත්තා මං හිතන්නේ අපි කතා කරමු පොඩ්ඩක් විමෙන්ස් ක්‍රිකට් එක ගැන රයිට් දැන් මේ TikTok එකේ ප්‍රශ්නයක් අහලා තිබුණා මම ටික වේලස්සනින් ආවත් ඔය විමෙන්ස් ක්‍රිකට් එක ගැන පොඩ්ඩක් කතා කරන්න තමයි මට අංක එක තේරෙන්නේ නැති දෙයක් තමයි අපේ ෆෑන්ස්ලාගේ මයින්ඩ් සෙට් එක රයිට් මම ඔක කිව්වා ජාතික අපේ කාන්තා ජාතික කණ්ඩායම හොඳට පර්ෆෝම් කරනකොට උඩ දාගෙන ඒක පිරිමිඩ් කණ්ඩායමත් එක්කත් කම්පෙයාර් කරලා හෙන්න එකක් කරගෙන ගියා which is not a wrong thing to do ඒක හොඳයි එහෙම කරන්න ඕනේ අපේ කෙල්ලොන්ට එහෙම සපෝට් එකක් තිබුණ ජාතික කණ්ඩායමක් නෙමේ කාන්තා ජාතික කණ්ඩායම හැබැයි ඒ සපෝට් එක දීලා එක පාටම පරදිනකොට ඒ සපෝට් එක අනිත් පැත්තට කරකොල ඒකෙන් නිකන් අර උස්සලා පොලේ ගහන ෆෑන්ස්ලා ජාතිය ගන්න නම් මට නම් එහෙම විශ්වාසයක් නැහැ right they are not fans they are spectators ඒක පොඩ්ඩක් තේරුම් ගන්න ඕනේ හරිද ප්‍රේක්ෂකයෝ right ෆෑන් කෙනෙක් කියලා ඔළුව දාගෙන යන්න බෑ ඒගොල්ලෝ ෆෑන්ස්ලා නෙමෙයි ඒගොල්ලෝ ප්‍රේක්ෂකයෝ right දිනනකොට විතරක් ඉන්න පරදිනකොට අයින් වෙන්න එහෙම කරන්න බෑ කෙල්ලෝ ටිකට හරියට I think conditions වල issue එකක් තිබුණා they couldn't adapt to the conditions මම හිතන්නේ පොඩි ප්‍රෙෂර් එකක හිටියා අර හිතුවේ නැති බර්ඩන් එකක් තිබුණා ඒගොල්ලොන්ගේ කර මත and it didn't work right 4 to 4 හතරම පරාජය චමරි අතපත්තු ෆෝම් එකේ නෑ හර්ෂිතා ෆෝම් එකේ හිටියේ නෑ විශ්මි ෆෝම් එකේ හිටියේ නෑ ඒක වෙනවා right so මේ වෙලාවේදී මෙහෙමයි අංක 1 අපි එකනේ ෆෑන්ස්ලා ලොකු එක්ස්පෙක්ටේෂන්ස් තියාගෙන ඉන්නවා දේවල් එක you shouldn't right you need to understand අපි ඒෂියා කප් එක ලංකාවේ ගැහුවේ right ඒ ජයග්‍රහණය විශිෂ්ට ජයග්‍රහණයක් නමුත් අපේ කන්ඩිෂන්ස් වල සෙල්ලම් කරේ and then world cup එක නෝට we need to be අපේ expectations පොඩ්ඩක් අඩු කරගෙන yes disappointing තමයි ජාතික කණ්ඩායමක් ගිහලා එහෙම ෆේල් වෙන එක disappointing තමයි but මේ
ට්‍රෝල් කරන පැත්තට නෙගටිව් කරන පැත්තට ඒ මනුස්සයුන්ව පර්සනලි ඇටැක් කරන තැනට යන එක නම් මම නම් අනුමත කරන්නේ නෑ. For me those are not cricket fans. Right? එතකොට දැන් මෙතන අය අහන්න පුළුවන් ඇයි එහෙනම් ඔයා බයින්නේ කොච්චර බයිනවද ඔයා ටීම් එකට perform කරන්නේ. බයින් එකේ විදියක් තියෙනවා. There is constructive criticism and then there is negativity. Right? මේ ට්‍රෝල් කරන තත්තට බන්දාගේ එකම පේජ් එකේ එකම පෝස්ට් එක තියෙනවා. ඒ කියන්නේ දිනනකොට කියලා තියෙන එකයි පරදිනට කියලා තියෙන එකයි කියන්නේ අහසට පොළොවයි වගේ. Right? So that shouldn't happen, right? You ටීම් එකක් වැටෙනකොට ඒ ටීම් එක පිටිපස්සේ හිට ගන්න ඕනේ. මම කියන්නේ කරන වැරදි ඔක්කොම නෑ වැරදි නෑ මෙහෙම කියන excuses දෙන එක නෙමෙයි. Right? The fact is you need to support them. Right? වැරදි වුණා ඒ ඔක්කොම හරි, but why go troll, right? හිනා යනවා. ඒ කියන්නේ fans මම දන්නේ මෙහෙම මම දන්නේ මගේ audience එක එහෙම ලොකුවට මම එහෙම fans ලා දකින්නේ නැහැ, which is good. ලංකාවේ මිනිස්සු පොඩ්ඩක් ඔළුව පාවිච්චි කරන්න ඕනේ. එහෙම හැමතිස්සෙම දේවල් වෙනවා. ඒ වුණ ගමම්ම ටක් ගාලා පාගල දාන එක that's not the way to go. ටොස් එක ගැන තාම ආරංචියක් නැහැ. just live එක යම් බලන්න මොකද තත්ත්වය කියලා බලන්න. දැන්ට 7යි වෙලා වෙදින් දැන් ටොස් එක දාන්න ඕනි පොතේ හැටියට. දඹුල්ලේ කවුරුහරි මැච් එක බලන්න ගිහිල්ලා ඉන්නවන් නම් ටොස් එක දාන්න එන්න. Let's see what happens to the toss. Ranjan Madugalla, Russell Arnold, Charit Asalanka. Heads is the call. West Indies have won the toss. Bat first. Oh my God! So West Indies have won the toss and elected to field first. Mangito isala bat karai gila. Put a total on the board and see. I think they have confidence, you know, make a chase karaganna puluwan api kiya gawath kala. So we are batting first. Sri Lanka, yes, long time Danu sana kalayak ou live aave nae. So we are Sri Lanka batting first, West Indies bowling first. Mama ituwa West Indies bat karai kila muling, but I think they want to see how the wicket is going, so that's also they are Supreme TV very nice. Ai mokada nathi චන්දිමාල්ට බැරි නෑ. හැබැයි දැනට චන්දිමාල්ගේ ප්ලේස් එක එකක් නෑ top 3. ඒකයි ප්‍රශ්නේ. ඒ කියන්නේ චන්දිමාල්ල මේ ස්ක්වොඩ් එක ඇතුලේ තියාගෙන ඉන්නේ හේතුව තියෙනවා. අපි 17 members ස්ක්වොඩ් එක announce කරලා තියෙනවා T20 series එකට, right? Just listen to what Charita Salanka has to say. So Charit කියනවා එයාත් බැට් කරන්න ෆීල් කරන්න තමයි හිටියේ මුලින් කියලා. Because of the weather conditions, Duckworth and Lewis එකත් බලලා වෙන්නද කියන්නේ නැද්ද? I think Charith Asalanka is a right big choice, right? ඒ කියන්නේ සෑන් හොඳ choice එකක් ලංකාවේ. ඒ කියන්නේ නායකත්වයට මම හිතන්නේ මම සෑහෙන කඩේ ගියා Charith Asalankaව captain කරන්න ඕනේ කියලා. ඉතින් කෙලවුනොත් ඉතින් ඒකත් මගේ ඔළුවේ කොටසක් තියෙනවා. But Charith Asalanka is a leader, right? ඒක අපි දැකලා තියෙනවා. And he's a kind of එකනේ මෙහෙම leaders ලා ඉන්නවා, right? ඒගොල්ලෝ when you get that leadership ඒගොල්ලෝගේ captaincy හම්බුන ගම ඒගොල්ලෝ හොඳට perform කරනවා, right? So Charith Asalanka seems to be that kind of a guy. I think දකුණේ කොල්ලෙක්. ඉතින් මම හිතනවා මේ series එක සෑහෙන වැදගත්. So we're batting first. Let's see how it goes. Supreme වල නේ match එක යන්නේ දන්නේ නෑ. අයියේ චන්දිමාල් fan කෙනෙක් ප්‍රශ්නයක් අහලා දැක්කද? මම දැක්කේ නෑ. කොහෙද චන්දිමාල් ෆෑන් කෙනෙක් මන්දනේ සුප්‍රීමේ මොනවද වෙනවද මම බලන්නේ නෙමෙයි. I don't think it's going to make a difference. West Indies no, we are better out chasing, so yeah, that is also there. Hello, hi. Honestly, I think it's a 150 160. Weather conditions එකත් එක තමයි කියන්න අමාරු. I still think it's a 160 track. I think 160 is a good score. දන්නේ නැහැ එතනින් එහාට දෙයක් අපිට පේන්නෙත් නැහැ මෙතන ඉඳලා මේ දුර ඉඳලා. So 160 170 maybe bonus. වහින්න නැහැ players ලා on the ground. toss එකක් දාලා ඉවරයි. bowling ටිකකුත් යනවා. practice කරනවා කට්ටිය ලෑස්ති වෙනවා match එකට. Oh, that's news. Dinesh Tarunga, Babar, Azam, Shaheen Shah Afridi, Naseem Shah dropped from the Pakistan squad. Pakistan administration has are lost, right? Eglonge cricket administration issues and you know the way they are selecting. මට තේරෙන්නේ අර පොඩි කොල්ලව ඇයි සෙල්ලම් කරේ කියලා.
what's his name, Ayub. I don't know why he's playing Test cricket. He needs to be playing T20 cricket, not Test cricket. මට ඒක තමයි මේ ස්කොඩ් එක ගැන ප්‍රශ්නයක් තියෙන්නේ ලංකාවේ අපේ ජාතික කණ්ඩායමේ ස්කොඩ් එක තියෙනවා. I think we need it's time දැන් අපි T20 ස්කොඩ් එකයි maybe T20 one day පොඩ්ඩක් එකතු වුණාට අවුලක් නැහැ, but you know test side now for example Asith Fernando and දිගටම ශ්‍රී ලංකාව දිගටම සෑහෙන කාලයක්, right? So there's no break for the kid. මං හිතනවා I think we need to look at this, right? We need to look at a way where we can අර T20 ස්කොඩ් එක වෙනම ටෙස්ට් ස්කොඩ් එකක් ODI ස්කොඩ් එකක් ඒ වගේ අපිට ස්කොඩ් 3ක් හදාගන්න පුළුවන් නම් කීප දෙනෙක් ඉන්නවා ෆෝමැට්ස් තුනම සෙල්ලම් කරන්න පුළුවන්. මම මේක ටික කාලයකට කලින්ුත් කිව්වා. කීප දෙනෙක් පේන්නේ සයිම් අයුබ් තමයි. I just he probably has a first class record but he still for me is still too raw, right? That is my issue with Saim Ayub. He's a superb T20 player, superb white ball player. I just don't know why you know put players like that there. And their entire system is in tatters, right? Pakistan team. It's sad to see them performing this badly, right? Hi, I'm living in UAE. Please recommend an online site to watch the match. Kawre danna nang online site ta match balanna. Please ape binupa hettiya rachara TikTok එකේ podi udawak දෙන්න. Any idea about the new government? Cricket channel එකේ politics කතා කරන්නේ නැහැ මම. හරිද? මේ ටිකේම politics කතා කරා. politics ගැන කියන්නේ සක්‍රියව YouTube එකේ හැමතැනම කතා කරා. අපි election කාලෙත් අපි election results උත් වෙනම දුන්නා. එතනත් කතා කරා. මම ඉඳලා හිටලා දැන් politics උත් කතා කරනවා. ඒ කතා කරන්නේ මේ channel එකේ නෙමෙයි. මෙතන මම politics අදලා ගන්නේ නැහැ. X opinion කියලා අපේ channel එකක් තියෙනවා. exposure news media channel එකේ දෙකේම අපි politics ගැන කතා කරනවා. මොකද politics කියන්නේ අපිට වැදගත් දෙයක්. right? අපි මොන වෘත්තිය යෙදিলা හිටියත් දේශපාලනය කරන දේශපාලනඥයෝ ගිහිල්ලා අපිව කාලා මකබාස් කරලා දානවනේ. ඉතින් අපි ඒ කතා කරන්නේ නැති නිසා කියලා මට හිතෙනවා. ඒ නිසා අපි කතා කරන දේශපාලනේ කතා කරන්න ඕනේ හැමෝම. but මේකට මම ගේන්නේ නැහැ. දැන් මගේ rules වගේක් තියෙනවා, මගේ ප්‍රතිපත්ති වගේක් තියෙනවා මම දේවල් කරනකොට. දැන් ඔයගොල්ලන් දකින්න ඇති මේ ටිකේම ගොඩාක් content creators ලට approach කරලා තිබුණා betting companies වලින්. දැන් මේ වෙනකොට ඇත්තටම කනගාටුදායක තත්ත්වයක්. ඒ කියන්නේ මම කියන්නේ බෙටිං කියන එක වැරදි කියලා, right? මොන මනුස්සෙට තමන්ගේ සල්ලි කොහොමද වියදම් කරන්න කියන එක මට ගැටලුවක් නැහැ. but then පේන තියෙන දේ තමයි බෙටිං මේ content creators ලත් betting companies promote කරන්න පටන් ගන්න තියෙනවා. මටත් ඒ යෝජනාව ආවා, මට invitations ආවා මේ ඒ අදාළ ආයතන වලින්. මම ප්‍රතික්ෂේප කරා. මොකද මම විශ්වාස කරන්නේ නැහැ බෙටිං ගැන. මම ඒක කරලත් නැහැ ජීවිතේට. මට ඒව ප්‍රොමෝට් කරන්න බෑ. හැබැයි මිනිස්සුන්ට ස්පොන්සර්ෂිප්ස් ඕනේ. ස්පොන්සර්ස්ලා නැතුව දුවන්න බෑ. මමත් මේ channel එකවත් මොනිටයිස් කරලා මොනුස්සෙක් නෙමෙයි. නමුත් we need to draw lines on who we promote and who we don't. ඒ message මට කියන්න ඕනුණා. ඔයා මේක ගොඩක් මෙසේ එක දාලා තියෙන නිසා මම කියවන්න ඕනේ. ඔයා මීට මාස 6කට කලින් ටෙස්ට් චැම්පියන්ෂිප් එක අපි ફોකස් කරන්න ඕනේ නෑ. අපි ඒකේ නැහැ කිව්වා මතකද? ඔව් මම කිව්වා ඒක. ඒක මම කිව්වා. ඔව්. මම ඒක නේ කිසිම කනගාටුවක් නැහැ. මොකද අපි හිටපු තත්ත්ව දෙක අපි දැන් මතක තියාගන්න අපි පාකිස්තාන් එක්ක ඒ පෙරදුන මැච් දෙක නිසා තමයි අපි මේ තත්ත්වයට වැටලා තියෙන්නේ. and අපේ ටෙස්ට් team was not up to the standard. but in the last 6 months we have improved. right? so මම බය නැතුව කියනවා පැකිලීමකින් තොරව කියනවා අපිට chance එකක් තාමත් නැහැ කියලා. right? ඒ කියන්නේ ටෙස්ට් මැච් 4කින් 3ක් ජයග්‍රහණය කරන්න ඕනේ අපි ඒ කරපු පරණ වැරද්දක් නිසා. right? but we've improved as a team. right? so ඒ වෙලාවේදී අපි ටෙස්ට් චැම්පියන්ෂිප් එක ගැන වැඩි හිතන්නේ නැතුව ඒ කියන එක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. ටෙස්ට් චැම්පියන්ෂිප් එක ගැන වැඩි හිතන්නේ නැතුව සෙල්ලම් කරන්න ඕනේ. right? අපි ටෙස්ට් චැම්පියන්ෂිප් එක කොන්සන්ට්‍රේට් කරලා සෙල්ලම් කරනවා ඒක වෙන දෙයක් වෙන්නේ. දැන් මම ඒත් කියනවා you know, even in the goal test, we should have tried another left-arm orthodox spinner. Because it doesn't look like we are going to be in the finals, right? Because අපි matches 4න් 3ක් ජයග්‍රහණය කරන්නත් ඕනේ. ඊට අමතරව ඉන්දියා ඕස්ට්‍රේලියා දින සෙල්ලම් කරන විදිහ සහ ඒගොල්ලොන් ජයග්‍රහණය කරන විදිහ තමයි අපේ opportunity දෙන්නේ. So our fate is in other people's hands. අපිට කරන්න පුළුවන් match 4න් 3ක් ජයග්‍රහණය කරන එක තමයි. ඉතින් මම මීට මාස 6කට කලින් කිව්වා test championship is not something that we should be focusing concentrating. අර එච්චර pressure එකක් දාගන්න ඕනේ නැහැ fans ලා විදිහට test championship එක ගැන. Even right now we don't look like we can get into the final unless Australia නිකම් මාර පිස්සුවක් කරගත්තොත්, ඉන්දියා මොකක් කරේ පිස්සුවක් කරගත්තොත් නිසා, and they are world class teams and they are deservedly the top 2 teams. and
මන් දන්නවා මේක පොපියුලර් ඔපීනියන් එකක් නෙමෙයි. නමුත් we didn't මේ ටෙස්ට් සයිකල් එකේ අපි ඉන්දියාවේ away tournament series එකක් ගැහුවේ නැහැ. අපි ඔස්ට්‍රේලියාවේ away series එකක් ගැහුවේ නැහැ. So we were lucky in, to a certain extent. But we don't take anything away from the test side, right? They've done really well over the last 6 months. San hondara perform kara, England lat hondara perform kara. That is good. That is brilliant stuff to see, right? And දැන් අපි බලන්න ඕනේ අපි කොහොමද ඊළඟ WTC cycle එකේ World Test Championship එකේ අපි කොහොමද මේ final එකට රිංග ගන්න කියලා. Right? ඒක අපේ FTP එකත් එක්කත් බලපාන අපිට තියෙන series මොනවද කියලා, and every test match now let's start concentrating because we have අපිට confidence එකක් තියෙනවනේ දැන්. Right? අපිට confidence එකක් තියෙනවා. We are in the top 4. We are number 3 in the WTC. Right? So අපිට confidence එකක් තියෙනවා. Then now let's try and concentrate and do better, I think. එකක් දෙකක් දින්නම don't get ahead of yourself. ඔක තමයි ලංකාවේ fans වලට ගොඩාක්ම වෙන්නේ. ඒ කියන්නේ අපි එකක් දෙකක් කොහෙන් හරි ජයග්‍රහණය කරාම දැන් හරි අපිට මුළු World Cup එකක් දිනන්න පුළුවන්. අපිට මේ දැන් ලෝකේ ඉන්න හොඳම ටීම් එකකට පුළුවන්. ඔන්න ඔය වගේ දේවල් ඔළුවට එනවා. I don't think that should happen. අපේ expectations පල්ලෙහෙන් තියාගන්න බිමින් තියාගමු පොඩ්ඩක්. මොකද අපේ cricket history එක ගත්තම අපේ expectations තිබුණේ නැහැ. right? අපි 1982 83 ක්‍රිකට් පටන් ගත්ත කාලේ ඉඳලා අපි එහෙම ෆෑන්ස්ලා විදිහට මම කියන්නේ මේ පරම්පරාව නෙමෙයි අපිටත් අපේ කලින් පරණ මැච් එක බලන දින්න නැත්තම් කරන්න දෙයක් නැහැ වගේ තැනක තමයි හිටියේ. අන්න ඒක තමයි මම හිතන්නේ හොඳම. right? Constructive criticism again no problem. But එතනින් එහාට ගිහලා මාර expectations එක තියාගන්න ඕනේ නැහැ. සයිඩ් එකේ මං හිතන්නේ ඒ කියන්නේ සංඝකාරලා මහේල්ල ගහන අර ගෝල්ඩන් ඊරා එකෙත් එහෙම එක්ස්පෙක්ටේෂන්ස් අපිට තිබුණා කියලා. නෑ ඒකම තමයි විමෙන්ස් ටීම් එකට තුනේ. විමෙන්ස් ටීම් එකටත් මාර එක්ස්පෙක්ටේෂන්ස්. ඒ කියන්නේ ඒ ළමයින්ටත් එක්ස්පෙක්ටේෂන්ස් වැඩි වුණා. right? They are not a great team, right? මේ අපේ men's team එක ගත්තත් අපේ women's team එක ගත්තත් they are not great teams but they can be great teams, right? ඔන්න උතන ලොකු වෙනසක් තියෙනවා. Right? They're very good on paper. They really can do well. Then women's team good. පොඩි නෙමෙයි. කියන්නේ තව හැදෙන්න ඕන players ලා තියෙනවා එතනට එන්න ඕන. Right? So චම්රි අතපත්තුගේ weight උඩ තාම ඒ weight එක හැම්ම තියෙනවා. Right? චම්රි අතපත්තු out වුණ ගමන් the pressure is seen in the faces. Right? So we still need to find players. We still need to develop this cricket. ඉතින් ඒකට support කරන එක තමයි අපිට කරන්න පුළුවන්. එතනින් එහාට ඉතින් දෙයක් නෑ. ඔයා ලයිව් ස්කෝර් එක දෙනවා දෙන්න ඕනේ. කෝ දෙනවනේ. දෙනවලු. මොනා වුණත් අසිතව පරිස්සම් කරගන්න ඕනේ. ටෙස්ට් වලට ඌ තරම් හොඳ බෝලර් කෙනෙක් නෑ ලංකාවට. ඒ නිසා පොඩ්ඩක් විතර රෙස්ක් එකක් මෙහෙමයි. එහෙම ලොකු රෙස් දෙන්න ඕනේ නෑ රුමා මං කියන්නේ. අපි ඔය ප්ලේයර් මැනේජ්මන්ට් කියන එක it's a very tricky thing, right? අපි කොහොමද these are athletes, right? ඉතින් දිගටම සෙල්ලම් කරන්න ඒගොල්ලෝ හොඳ වෙනවා එක පැත්තකින්. ඉතින් ඉන්ජරි වෙයි කියලා ඒගොල්ලෝ ආරක්ෂා කරනවට වඩා ඒගොල්ලෝ ඉන්ජර් වෙන්නේ නැති වෙන විදියට ඒගොල්ලෝ හදාගත්තා නම් ඇති. Right? It's not about giving them rests. Frequent rest. හරිද? Frequent rest උත් case. හරි. මොකද ඉන්න ෆෝම් එකත් එක්ක එහෙම දිගටම සෙල්ලම් කරන්න යන්න ඕනේ. confidence එකත් එක්ක. It's about ඒගොල්ලෝගේ nutrition එක ඒගොල්ලෝගේ day to day ඒගොල්ලෝගේ fitness කොහොමද ඒගොල්ලෝ maintain කරන්නේ, their gymming sessions, strengthening sessions, ඒව ගැන පොඩ්ඩක් focus කරන්න. ඔය injury ප්‍රශ්නේ එන්නේ නැහැ. අපි දැන් ඒ කාලේ දැන් වාස්ලා මට කියන්නකෝ injury වුණ ප්‍රමාණය අපි දැක්කද එහෙම නෑනේ. වසීම් අක්‍රම්ලා වකා යුනිස්ලා ඉඳලා හිටලා තමයි injure වෙන්නේ, right? So they had that ඒ work ethic එක ඒගොල්ලෝගේ තිබුණා to take care of themselves. අන්න ඒක අපි කරන්න ඕනේ cricket ඇඩ්මිනිස්ට්‍රේෂන් එකක් විදිහට. මිසක් එහෙම ලොකුවට පරිස්සම් කරන්න දෙයක් නැහැ මේ ප්ලේයර්ස්ලා. ඩොමෙස්ටික් එකේ පොඩි රෙස්ට් එකක් ගත්තට ප්‍රශ්නයක් නැහැ. but game time see ඕනම කෙනෙක් ක්‍රිකට් ගහලා මේ ඔඩියන්ස් එකේ තිනවනම් ක්‍රිකට් ගහපු අය ඔයගොල්ලෝ දන්නවා net practice කරන එක හෝ නිකන් practice session එක වගේ නෙමෙයි මැද ගිහිලා අපි කියන්නේ middle time, right? මැද ගිහිල්ලා සෙල්ලම් කරන ඒක සෑහෙන වටනවා අනිත් normal practice sessions වලට වඩා. So it's important that you get a game or two in, right? And මේ ටිකේ මම දැක්ක දෙයක් තමයි අපේ ජාතික කණ්ඩායම් වල ඉන්න කෙනෙක් development squads වල A team වල ඉන්න players ලා as soon as they are back they are in the domestic structure, which is very good. ඒක තමයි වෙන්න ඕනේ. මොකද ඒ players ලා ආයෙ එන්න ඕනේ ඒක ඇතුළට. මොකද ඒකෙන් වෙන්නේ ඒ හොඳ players ලා දැන් ශ්‍රී ලංකාවේ ඒ වගේ ගිය අපි ඒක දැක්ක නුවනිද ෆර්නෑන්ඩෝ, පස්සේ සූර්ය බණ්ඩාර, ආහන් වික්‍රමසිංහ සවුත් ආෆ්‍රිකා ගිහිල්ලා ඇවිල්ලා 100 වදයක් ගහපු අන්තිම මැච් හතරේ NSL,
රයිට්. එතකොට ඒ හොඳ ප්ලේයර් කෙනෙක් එළියට තියන්නේ නැතුව ඒ හොඳ ප්ලේයර් ඇතුළට ගාවට පස්සේ බෝලර්ස්ලටත් හොඳයි. ඒ බෝල් කරන බෝලර්ස්ලට හොඳයි, ඒගොල්ලෝ බෝල් කරන හොඳ බැට්ස්මන්ලට, රයිට්. සෝ ඇස් අර ඊකෝසිස්ටම් එක අපි කියනවා ක්‍රිකට් ඊකෝසිස්ටම් එක හොඳට තියාගන්න පවත්වාගෙන යන්න මේ ප්ලේයර්ස්ලා ආයි ඩොමෙස්ටික් එකේ සෙල්ලම් කරන එක හොඳයි. ඉතින් රෙස්ට් එකක් ගන්න එක නැති එක මම හිතන්නේ ඒක ෆිසියෝස්ලාගේ වැඩක්. මෙඩිකල් ඔෆිසර්ස්ලා වගේ රෙකමන්ඩ් කරන්න මෙයාට අවශ්‍යද නැද්ද කියන එක. පටන් ගත්තද මේ හිර වෙන්නේ ඇයි මේක? ඒගොල්ලෝගේ අවුලද? So no matches in Colombo. Colombo match balan hitiya na. No. Nuwan Tushar is not in the side. ශාන් අබේසිංහ උපුල් තරඟට ලොකුවට කේස් නැහැ. උපුල් තරඟට ලොකුවට කේස් නැහැ. එහෙම ලොකු ඉෂුව එකක් නැහැ. ඉතින් දන්නන්න නැතුව රටින් පිට වෙලා තියෙන. ඉතින් ඒක තමයි ප්‍රශ්නේ. ඒක ලෝයර් කෙනෙක් මාර්ගයෙන් ඒක සෝට් අවුට් කරගන්න පුළුවන් දෙයක් ඊළඟ එකේ යට. එහෙම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක මං හිතන්නේ. and දන්න තරමින් උපුල් තරඟම තමයි කම්ප්ලේන් එක දාලා තිබුණේ. ඔය මැච් අය ඉන්දියා ටුවර් වල හැම ග්‍රවුන්ඩ් එකමයි ලංකා එකම ග්‍රවුන්ඩ් වලයි ගහන්නේ. අපිට තියෙන ග්‍රවුන්ඩ්ස් එච්චරයි දුලිප. අපිට හම්බන්තොට තියෙනවා, අපිට පල්ලේ කැලේ තියෙනවා, අපිට දඹුල්ල තියෙනවා, අපිට කෙත්තාරාම තියෙනවා. يعني ෆ්ලඩ් ලිට් ටෙස්ට් ලයිට් ෆ්ලඩ් ලිට් ග්‍රවුන්ඩ් අපි ගාව තියෙන ඔච්චර තමයි. ඉතින් ඔය හතර තමයි අපි කරක් ඉන්න වෙන්නේ. වෙන ඉතින් ගහන්න අපිට ග්‍රවුන්ඩ් නැහැ. මම හිතන්නේ මේ වගේ පුංචි රටක ඒ වගේ ග්‍රවුන්ඩ් හතරක් තියෙන එක ලොකු දෙයක්. මම හිතන්නේ ඒත් වැඩි කියලා. we need more grounds. ඒ කියන්නේ ස්කූල් ටෝර්නමන්ට් එකට හොඳ ග්‍රවුන්ඩ්ස් ටිකක් ඕනේ. අපේ ප්‍රීමියර් ටෝර්නමන්ට් එකට හොඳ ග්‍රවුන්ඩ්ස් ටිකක් ඕනේ. ඉතින් ඒවා මම හිතන්නේ ඊට වඩා ඉන්වෙස්ට්මන්ට්ස්. ටීනෝ මවෝයෝ මේකත් කුඹුරු පිච් එකක් නැහැ. නැත. කුඹුරු පිච් නැහැ, but dry. There is grass on the pitch, but it's dry grass. මේ මොකද මේ ආයි දාන්නේ කවර්ස්? නෑ දාපු එක. Yeah. So Dasun Chanaka has been dropped. That's the news. Dasun අන්තිම ඉනිං 10ම ෆේල්. හොඳටම ඒත් අපේ ෆෑන්ස් තාම නිහතමානී නෑ. ඇත්තටම දසුන් see it's sad that Dasun Chanaka මේ තත්ත්වයට ඇట్లా තින්නේ. Right? And I think මට Dasun Chanaka අර LPL කාලේ හම්බුනේලා මම දසුන්ම කිව්වා මූණටම දසුන් මේ ඔක්කොම අවුල් ටික ඔයාගේම අවුල් ටික මිසක් වෙන කාගේවත් අවුල් නෙමෙයි. ඔයා ඒ ටික හදා ගන්න ඕනේ. And he accepted. And I think he will be back. මං හිතනවා and it's a good thing, right? දැන් චමිදු වික්‍රමසිංහ මේ පැත්තෙන් ඉන්නවා. දිනුර කළු පහන එනවා හිමින් උඩට. එතකොට දැන් දසුන් චානක එතන ඉන්නවා, චාමක කරුණාරත්න ඉන්නවා. so අපේ ඒ දැන් අපිට නිකන් තේරෙනවානේ පොඩි groupings හැදෙනවා දැන් අපිට. ඒ කියන්නේ අර අපි හොයන අර hard hitting all rounder position එකට බෝල් කරන්නත් පුළුවන් player කෙනෙක් නා ජනිත් ලියනගේ ඉන්නවා තව පැත්තකින්. right? so there are 4 or 5 players in that ඒ කියන්නේ ඒ position එකට. ඒතර අපි top order එක ගත්තොත් එහෙම top order එකේ 4 දෙනා ගත්තොත් මේ 4 දෙනාට ෆයිට් එකක් තියෙනවා. 5 6 7 එතන ෆයිට් එකක් තියෙනවා. දැන් පොඩ ෆයිට් එකක් හැදෙනවා. විශේෂයෙන්ම ඩොමෙස්ටික් එක ගත්තම පසුදු සූර්ය බණ්ඩාර, අහන් වික්‍රමසිංහ, ක්‍රිෂාන් සංජුල, පවන් රත්නායක, දැන් යශෝද ලංකත් හොඳට සෙල්ලම් කරනවා. නුවනින්දු you know is in and out, he's in for we can form එකේ පොඩි අවුලක් තියෙනවා. so නුවනින්දු ඉන්නවා. I mean there are good groupings, right? අපේ top 4 ගත්තත් අපේ top 3 ඊට පස්සේ එන 5 6 7 ගත්තත් we've got good groupings which is good, right? ඒක හැදෙන්න ඕනේ. ඒක හැදෙන්න ටික කාලයක් යනවා. මම හිතන්නේ ගොඩාක් ෆෑන්ස්ලට ඒ patience එක තිබුණේ නැහැ. මේ ආයි toss එක යන්නේ මේ production එකට track ආයි toss එක කරනවා. බලන්න live ද කියලා. මගේ ක්‍රිකට් කෝච් කෙනෙක් මම ඇහුවා වනියාද වැන්ඩසේද කියලා. he said that both Vania and Vanda should play in the same team. What do you think? Look, යාට මොකක් හරි හේතුවක් තියෙනද එහෙම කියන්නේ, but I don't know why we would play two leg spinners, two orthodox leg spinners together in one team, right? ඒ variation එක අවශ්‍ය නිසා when you have a good leg spinner in වනිදු හසරංග, we can අපිට තව බෝලර් කෙනෙක් utilize කරන්න පුළුවන්, like you know probably another off spinner නැත්නම් තව left arm orthodox bowler කෙනෙක් තව variation එකක් ගේන්න පුළුවන්.
So I'm not a fan of Nuwan Tushar and Matisha Patran playing together. එහෙම එකකුත් නැහැ. I'm not a major fan. I'm just wondering why would you play to DS ground එකේ floodlight දැම්මා අයියේ ළඟදී. ෂා really nice. අයියේ whitening cream එකක් use කරනවද? හහා පියුමි හංසමාලිගේ. නෑ නෑ. ඔව්. මේ ආයි toss එකයි ඒ කැල්ල යන්නේ මොකද? අයියේ තනුක දාබරේ ගැන මම කතා කරලා ඇති. මේ උගුරු ලේරත් වෙනකම් මම කතා කරලා ඇති තනුක දාබරේ ගැන. He needs to perform. ඉතින් තනුක දාබරේ එයාගේ potential එක තාම තනුක දාබරේ දන්නේ නැහැ මං හිතන්නේ. බලන් ඉන්නවා නම් බයින්න එපා. තනුක දාබරේ he's still a player who is scoring 30s and 40s, right? That's not going to work. Top order batsman කෙනෙක් 30 40 හැමදාම ගහන්න බෑ. Right? He needs to go out there, get those 40s. ගහනවා ඒක. ඒ කියන්නේ 30 40 කාලා ගහනවා කොහොම හරි. 30 40 කාලා 60 70 කරගන්න ඕනේ, 70 80 100 කරගන්න ඕනේ. ඉතින් ඒක කරනකම් and ඒක consistently කරන්න ඕනේ. consistently කරනකම් මම හිතන්නේ තනුක දාබරේට ඒ opportunity එක හම්බෙයි කියලා. ඉතින් ඒක අතේ තියෙන්නේ තනුක දාබරගේම තමයි. Lewis King, Shea Hope, Roston Chase, Rutherford, ගියානේ. කියනවාකෝ කුසල් ගැන ප්ලීස් මොනා කුසල් මෙන්ඩිස් ගැන මොනවත් කතා කරන්න දෙයක් නැහැ. රයිට් කුසල් මෙන්ඩිස් තමන්ගේ වැඩේ කරන්න ඕනේ. මම කුසල් මෙන්ඩිස් ගැන මම මේ අවුරුද්ද මුලමත් කිව්වා. මගේ කන්ටෙන්ට් වලත් මම කියලා දෙනවා කුසල් මෙන්ඩිස් ගැන. මම කිව්වා මේ අවුරුද්ද තමයි කුසල් මෙන්ඩිස්ගේ අවුරුද්ද. ඒකෙන් කියන්නේ කුසල් මෙන්ඩිස් මේකේ තමයි perform කරන්නේ නැහැ. කුසල් මෙන්ඩිස්ට මේ අවුරුද්දේ එයා consistently perform කරේ නැත්නම් he will start losing his place and he has to. right? අවුරුදු 10ක investment එකක්. and දැන් අපිට ප්ලේයර්ස්ලා මතු වේගෙන එනවා ඩොමස්ටික් එකේ. ඉතින් මේ අවුරුද්දේ හොඳට කරගෙන යනවානේ. දැන් මම දැන් ටෙස්ට් ක්‍රිකට් වල I think they did a good thing. එයාව number 7 දාලා මම හිතන හොඳ දෙයක් කරේ කියලා. Let's see how we can do in the ODI and the T20 format. right? කුසල් මෙන්ඩිස් ඒ ODI T20 format එක හොඳට කරන්න වෙනවා මේ අවුරුද්දේ. I think this is the year that he really needs to put his hand up and say, look, no, I am the batsman that I can be. ඒ potential එක තිබුණ player කෙනෙක් මේ. ඒක ආයි වෙන්න ඕනේ කියලා මම හිතනවා. National anthems are being played. එන තා විනාඩි 5කින් වගේ match එක පටන් ගනී. yes, West Indies sorry India versus Bangladesh T20 එක බැලුවා අන්තිම එක. මට තේරෙන්නේ නැහැ ඒ මොකද්ද ඒ උනේ කියලා. මං හිතුවා 300ක් ගහයි කියලා. 300 පණී කියලා ඒ ගහපු ගහලට and I'm very happy about Sanju Samson. I have been a Sanju Samson fan for the longest of time. මං හිතන්නේ IPL ගහපු මුල් කාලේ ඉඳලා මම Sanju Samson ගේ fan කෙනෙක්. හරි අඩුයි මං එහෙම players ලගේ fans ලා වෙනවා. But it's great to see Sanju Samson playing that way. It's just amazing hitting. It's just කෙනෙක් වචන නැහැ ඒ පාරවල් ගැන කතා කරන්න. And he is one of those cricketers, නිහතමානී හරිම down to earth and he fought hard, right? ඒ කියන්නේ ඉන්දියාවේ ටීම් එක ගත්තොත් ඒ කියන්නේ 11 ඇතුළට රිංග ගන්න තියෙන අමාරුව. ඒ අමාරුව එච්චර අමාරුකම් තියාගෙන and disappoint වෙන්න තිබුණ opportunities ගොඩක් තියාගෙන he did well. And he's back and he's doing really well. Good to see. මම හිතුවා අභිෂේක් ශර්මත් ටිකක් හොඳට කරයි කියලා, but no, not up to expectations. So and Hardik Pandya is Hardik Pandya තමයි හොඳම example එක අපේ cricket fans ලට. ඇත්තටම. ඒ කියන්නේ මම දැක්ක දැන් මේ ළඟදී ඔය ආගියුමන්ට් එකක් ගියා Facebook එකේ යනකොට මේ කියන්නේ players ලට බයින කතාවේ අපි බැන්න නිසා තමයි දැන් players ලා හොඳට සෙල්ලම් කරන්නේ. අනේ please. මොකද ප්ලේයර්ස් ලා අඳුරන අය දන්නවා, ප්ලේයර්ස් ලාත් එක්ක ඉන්න මිනිස්සු දන්නවා ඒගොල්ලෝ කොච්චර මානසික පීඩාවකට ලක් වෙනවද කියලා මේ trolling නිසා. මේ නෙගටිව් ඒ කියන්නේ කිසිම මොලේ ඇති දේවල් නෙමෙයි කියන්නේ. අතට හිතා ගන්නත් බෑ ක්‍රිකට් ෆෑන් ලා වෙන්නේ කොහොමද කියලා. And the same thing happened in India, right, to Hardik Pandya. But then look what Hardik Pandya did. ඉතින් මම ප්ලේයර්ස් ලගේ පැත්තෙන් කියන්නේ ප්ලේයර්ස් ලාට තියෙන වැඩේ තමයි මිනිස්සු මොනා කිව්වත්
මොන ප්‍රශ්න තිබුණත් කොච්චර කැපිලි තිබුණාද ඒ මොනවා තිබුණත් තමන් ග්‍රවුන්ඩ් එකට බැස්සම යශෝද ලංකා is a very good example. මගේ ඕගොල්ලෝ පරණ පොඩ්කාස්ට් එකක් ඇති කොහේ හරි YouTube හරි TikTok වල හරි කොහේ හරි ඇති යශෝද ලංකාට මම බයිනෝ right for the fact that you know මීඩියා වල යා දිගින් දිගටම කියව ගියා you know යාට උන අසාධාරණකම් ගැන ප්ලේයර්ස්ලා මේ ලංකාවේ යශෝද ලංකාවට කලින් ඉඳලා ලංකාවේ ගොඩාක් අසාධාරණ ලක් වෙච්ච ප්ලේයර්ස්ලා ඉන්නවා right ඒක මේ සිස්ටම් එක ඇතුලේ වෙන දෙයක් ඒකෙන් කියන්නේ සිස්ටම් එක හරි කියලා නමුත් 15ක් සෙල්ලම් කරන ජාතික කණ්ඩායම ඇතුළට 450කින් තමයි සිලෙක්ට් කරන්නේ 450 500ක් ඕන 600ක් ඇති අපි ඩොමෙස්ටික් ගත්තොත් right so අසාධාරණකම් වෙන්න පුළුවන් ඕක ඇතුලේ right අම්මට සිරි ජාතික ගියනවා දැන් ඒක දැක්ක let's go let's do this Vanidhu Hasaranga looks fit Vanidhu Hasaranga me looks really fit I hope he's fit me honda crowd එකක් කියලා දඹුලේ සාමාන්‍යයෙන් දඹුලේ ඉතින් සෑන්ඩ් හොඳ crowd එකක් ඉන්නවා මම දන්නවා ඒකටත් මිනිස්සු troll කරනවා කියලා වියලි කලාපේ කියලා නමුත් I like the support that Dambula fans always give so අද මියන්මාර් vs ශ්‍රී ලංකා ෆුට්බෝල් මැච් එක බැලුවේ නෑ මොනවා වුණාද දන්නේ බලන්න බැරුණා if Tamindu wear a West Indies jersey they can identify he looks very West Indian no පැතුම් නිසංග කුසල් මෙනිස් කුසල් පෙරේරා කමින්දු මෙන්ඩිස් චරිත අසලංක බානුක රාජපක්ෂ සෝය 6 දෙනා මොන හරි කරන්න ඕනේ අනිවාර්යෙන් අනිත් පැත්තේ එවින් ලුයිස් බ්‍රැන්ඩන් කිං අල්සාරි ජෝසප් ශමා ස්ප්‍රිංගර් is there ගුඩකේෂ් මෝටි ශමාර් ජෝසප් අල්සාරි ජෝසප් 140ට වැඩි දාන්න පුළුවන් දෙන්නටම රොස්ටන් චේස් සෑන් හොඳ ඉතින් බෝලේ මොන හරි කරන්න පුළුවන් වේ අද ෂර්ෆෙන් රතෆර්ඩ් රෝමන් පාවල් රොමේරියෝ ෂපර්ඩ් අම්බෝ නම කියවනේ ඔබ බයදෙනවා කමෙන්ට්ස් අය මැච් එක දවසට කලින් ප්ලේයිං 11 එක තෝරන එක ටීම් එකට වාසියක්ද නැද්ද මං හිතන්නේ එහෙම අවාසියක් තියෙනවා කියලා. එහෙම ලොකු වාසියක් අවාසියක් නැහැ. විශේෂයෙන් දැන් කාලේ රයිට් ඔය මුළු ස්ක්වොඩ් එකේම ඇනලිටික් එකක් තියෙනවා ටීම්ස් වලට. ඔයා කමෙන්ට්ස් කියන්න නැහැ කියලා බයිනවා. මේ නැෂනල් ඇන්තම් ගැන වෙලාවයි මං කියෙන්නේ නැහැ. ඉතින් මෙහෙමයි. අශ්රෆ් ආලි දාදිරෝ ඔයා කමෙන්ට්ස් කියවන්නේ නැහැනේ ලොකු අයියේ කියලා. උඩ දාදිර කමෙන්ට් එක වනිදු බඩගෙඩියා අද වඩා ගන්නවා අයියේ. කොහොමද කියවන්න කියන්නකෝ ඒ කමෙන්ට්ස් අෂෙන් බණ්ඩාර is in and out එයාගේ performance consistent නැහැ domestic එකේ so that is probably the reason why he's not මොකද අනිත් එක එයා ශ්‍රී ලංකන රෝල් එකක් අනුව ඒක number 5 6 7 you know bowling all round එතනට players ලා ඉන්නවා දැනට අපිට so he needs to work hard and then come in ඔයා නම් ඉතින් තිබ්බට arresting world there are new what I can't what are there any new LPL related news rumors nothing yet nothing at all to be honest
I think next year මම දැන් ජනවාරි පෙබරවාරි වෙනකොට අපිට මොන හරි ආරංචි වෙයි. Emerging club එක emerging Asia Cup එක ගැන කතා කරන්නත් ඕනේ. When is it happening? I don't even know when is it happening. Pathum Nisanka 54 innings 100,418 28 point average එන අපට අවුල් මේ හදා ගන්න. Pathum and Kusal Mendis. ඉබ්බන් කටුව වැව නිහඬ අද නැද්ද? Look at the strike. Kusal Mendis strike rate 133.77. ඕනම වෙලාවක හයක් ගහන්න පුළුවන් ක්‍රීඩකෙක් බානුක රාජපක්ෂ කියන්නේ. They should give Pawan to place in the team even if he is not playing 11, at least get good experience. Look, I think මම පවන් රත්නායක ගැන මම හිතන්නේ මම තමයි මුලින්ම කතා කරුවේ දෙසැම්බර් ජනවාරි මාසේ. I still think he needs time, right? මොකද එයා ශ්‍රී ලංකන් පොසිෂන් එකේ දැනට අපි solid 4-5ක් නෙමෙයි 6ක් විතර ඉන්නවා, right? First ball. Thank you very much. Down to third man. We are off the mark. Pathum Nisanka off the mark. මේ සමහර කමාරය ගෙන කමෙන්ට්ස් කියවන්න නැහැ කියලා. සමහර කමෙන්ට්ස් කියවන්න බෑ. ඒක තමයි ප්‍රශ්නේ. නැත්තම් කියවන්න පුළුවන්. So first ball Kusal Mendis Alzari Joseph. Bet එකේ වෙදනු ජාලිය is always there. They should give, I read that Charit Jayampati, Lankan Hardik, if he had given, no. Charit Jayampati, he also didn't perform well, no, Nadil. I mean, look at his performances, yeah, domestic is and hell I think. I think, because under 19 level, like in the club level, like if you're not performing consistently, under 19 and, you know, even the club domestic level is a different ball game, right? Api players la parisang kare නැති එක වෙනම ප්‍රශ්නයක්. ඒ කියන්නේ එහෙම players ලා talent එක තියෙන players ලාව අල්ලගෙන හිටපු නැති එක ප්‍රශ්නයක් domestic එකේ. But then even on administration club level එකේ, you know, there is a limit that people can do, right? මොකද හැම අවුරුද්දේම under 19 team එකකට හැම අවුරුද්දේම under 19 players ලා set එකක් club level එකට එනවා. එතකොට when those players keep doing well, අරගලොන් හැලෙන එක ඉතින් සාමාන්‍ය දෙයක්. So Charit Jayampati was someone, you know, even I expected to be in the national team. But එයාම තමයි perform කරන්නේ. ඔය Charit Jayampati එක්කෙනෙක් අනිත් එකන තමයි සම්මු අශාන් ඒ වගේ ප්ලේයර් කෙනෙක් ඒ ප්‍රශ්නේ තියෙන. ඉතින් you know under 19 level එකේ perform කරාට how you perform in the domestic කියන්නේ club level එකේ perform කරන එක තමයි වැදගත්. වැදගත්ද? නෑනේ. White ball. මගේ එක කමෙන්ට් එකක්වත් කියවන්නේ නැහැ. මම මේ ඉන්නේ යසාගේට. ඔයාගේ එකක්වත් කියවන්නේ නැහැ කොහොමද අකලංක? Puran ආවේ නැත්තේ. So everybody citing personal reasons, but I think West Indies administration එකට මම හිතන්නේ even the ICC, right, needs to start doing something about this. Right, they need to be doing something about it. මොකද මේ franchise tournaments වැඩි වෙන්න, right? Franchise tournaments, franchise leagues වැඩි වෙන්න players ලට you know ඒගොල්ලෝගේ පැත්තෙන් වරදක් නැහැ. But there needs to be some kind of, you know, I don't know what it is, right? Policy එකක් මොකක් හරි තියෙනවනේ ජාතික කණ්ඩායමේ සෙල්ලම් කරන you know players ලට කෝටා එකක් හරි. මොකද මේ යන විදියට looks like international cricket is going to be in a lot of trouble මේ franchise cricket වැඩි වීල්ලට. So well done. Two there. Yeah. So outfield looks good, right? Even though there was rain, outfield පොඩ්ඩක් හොඳයි වගේ. මේ සාසින්ද ඇයි දාගන්න ස්කෝර් එක දාගන්න. මතීෂ ගැන කියන්න බෑ වගේ. දැයි මතීෂ ගැන මොකද කියන්නේ? මතීෂ ගැන මොනවද කියන්න ඕනද? මොකද්ද මතීෂ ගැන කියන්න ඕන? Look, මතීෂ NSL ෆයිනල් එකේ හොඳට perform කරන්නේ නැහැ. දඹුල්ලේ ඉතින් වැදුනා. ඒ කියන්නේ විකට් එක සෑහෙන හොඳයි බැටිං වල. මතීෂ ගැන he's then solid අපේ white ball opening bowler. ඉතින් එහෙම
කියන්න දෙයක් ඉතින් මතීෂ ගැන නැහැ. So very busy. And it's something that අපේ T20 side එකට අමතකුණ එක දෙයක් තමයි dot ball percentage. මතකද ඇති ඕගොල්ලන් හිටියනම් මගේ content වල World Cup එකට කලින් මම කිව්වා dot ball percentage එකේ ප්‍රශ්නේ. අපි overall record ගත්තම සෑහෙන dot ball percentage එකක් අපේ තිබුණා. මට දැන් figures මතක නැහැ. නමුත් මේ ගැන අපි දිගින් දිගටම කතා කරපු දෙයක්. Dot ball percentage. It was just too much. මේ දැනට මේ over එක බලාගෙන විදිහට they are looking to get that run always. So that's probably a change. අපි දන්නේ match එක දැන් පටන් ගත්ත විතරයි. ඉතින් තව ඕවර්ස් 20ක් තියෙනවා. යන්න. Good bounce. Maybe it's Alzari Joseph, but there's good bounce. පොඩි tennis ball bounce එකක් තියෙනවා. මොකද තාත්තේ ස්කෝර් එක දාගන්න බැරිද අපිට? මතක නැද්ද ස්කෝර් එක දාන්නේද? Yeah, you talk about him, but also the backup, but I don't see any consistency compared with others. Who are you talking about, Sujit? I missed your previous. Yeah, exactly. So we had a very high percentage of data එක කොහේ හරි ඇති මං ගාව දැන් නෑ. කොහේ හරි තියෙන්න ඕනේ. කොහොම අපේ ටෙක්නිකල් ටීම් එක? මතීෂ වයිට් කින් කියලා දානවා. මතීෂ පුටි. I don't see a lot of movement, right? But there's good bounce. Yes, I did. I watched the highlights also. මෙතන එන්න ඉස්සෙල්ලා මම ආයේ ඒ හැකේ highlight එක බල හිටියා. Shama Joseph. Oh, good line, good length. Good ball to a good batsman. Oh, මේ ටෙක්නිකල් ටීම් එක අද අජූතයි. ස්කෝර් එක දාන්නේ. අර සිංගර් එකේ මේ ලෝගෝ එක නිසා මේ නිකන් අර ලයිට් අප් වෙලා වගේ පේන්නේ සම්ස්. Ooh. Squared him up. That's a single in the extra cover. How far are the boundaries? I'm not exactly sure how far the boundaries are. මම නම් කියන්නේ වෙස්ට් ඉන්ඩීස් වගේ ටීම් එකක ශ්‍රී ලංකනෝට විශේෂයෙන්ම දඹුල්ලේ වගේ තැනක you know the boundaries need to be pushed back. දඹුල්ලේ ground එක ලොකුයි. ඒක කරන්න පුළුවන්. Right? I don't know what the measurements are right now මේකේ. සසින්දු හරියන්නේ නැහැ එලවන්න කාලේ හරි වගේලු. ටක් ගාලා දානද ස්කෝර් එක please. අයියෝ හිර වෙනෝ. This is good bounce. ලක්ෂිත මානසිංහ. තව කල් තියනවනේ. ඊයේ බුරියානි කෑවද? ඊයේ බුරියානි කන්නේ. ඇයි බුරියානි කන්නේ? යෝ YouTube එකේ ප්‍රොඩක්ෂන් එකක් හරියට දී ගන්න බෑනේ ඉතින්. ඒක හිර වෙනවනේ. අපි බැටිං කම්පනීස් වලින් අපි ස්පොන්සර්ෂිප් ගත්තේ නැතුව ක්‍රිකට් බෝඩ් එක ගන්නවා. අර ග්‍රවුන්ඩ් එකේ පුරාම තියෙන බැටිං කම්පනීස්. That's right. 141 kilometers per hour. Oh, Laguna sand. I don't see a lot of swing though. There is bounce. I'm not seeing a lot of swing. Movement එකම ලොකුට පේන්නේ නැහැ. But there is a lot of bounce. Right? I still think it's a batting wicket. I still think that 160, 170 is. Nishan Peris has been performing consistently. Nishan Peris consistently perform karna play kare domestic structure ke. Well played, not in the gap. මට තේරෙන්නේ මේ කමෙන්ටරි එක මොනවද කරන්න කියලා කට්ටිය. Oh seriously. බංගලිය ෆයිනල් කෑවනම් මෙන්න ඒ කුරුළු සතුට. 9 for no wicket, 1.4 overs. Nisanka on 3, Kusal Mendis on 3. There's no boundary yet, no? Look, Kusal Janit and
ඔය කොන්වර්සේෂන් මම සෑහෙන කාලයක් තිස්සේ well bowled. That's movement of the wicket, right? ඔය ආගමට කොන්වර්සේෂන් එක සෑහෙන කාලයක් තිස්සේ තියෙන එක. කුසල් ජනිත් පෙරරන් පැතුම් නිසංගක ඕපන් කරන මමත් හිතනවා left and right hand combination එක තියාගත්තොත් හොඳයි කියලා. But I like seeing Kusal Mendes open in the batting, right? මොකද ඕස් හයයි තියෙන power play එකේ full advantage ගන්න පුළුවන් play කෙනෙක් ඉන්නවා නම් I think yes even Kusal Janit can play, but Kusal Janit ගේ කාලයත් එක Kusal Janit ගේ පොඩ්ඩක් ඒක අඩු වෙලා තියෙන එක අපි දැක්කනේ matches වල. So I think Kusal Mendes ඒකේ වඩා utilize කරගනි කියලා මට හිතනවා. So he's been the opener for some time then. Shot අතරම ගහුවත් එච්චර විශ්වාසයක් තිබ්බ නැල හොඳට මැද වැදුනා බෝලි බැට් එක. මොනවාද බම් මේ කියන්නේ? එච්චර විශ්වාසයක් තිබුණ නැහැලු. ඊට පස්සේ රොෂාඩ් අබේසික කියන හොඳට බල්ලලු පහර එල්ල කරේ. විපතක් වෙලා තිනොට hina වෙන්න හොඳ නැහැ. hina වෙන්න එපා. So අපේ strike rates බැලුවම අපේ top 6 ගත්තම top 7 ගත්තම strike rate is over 100 118. Lowest is 118 පැතුම් නිස්සංකගේ. Kusal Mendes 133. Kusal Perera 131, Kamindu Mendes 122, Charit Asalanka 126, Banuku Rajapaksa 133, Manidu Hasaranga 131, Chamindu Wickramasinghe 200. ඇයිද ඒක මැච් එකයිනේ. ලකුණු හතරක් ගැහුවා 200. යෝ හල්ලෝ ගයන් MSD මේ අර ගයන් නේද? ගයන් MSD කියන්නේ අර ගයන් නේද? අපේ කවුද ඇල්කෙමිස්ට් එක්ක ආවේ අපේ එදා ආවේ ඒ ගයන්නේ. ඕගලන් බලන්න ඕනේ channel එකක් තියෙනවා මේ ගයන් වෙන්න ඕනේ. ගයන් වා ඒ ගයන් නම් පොඩ්ඩක් දාන්න කමෙන්ට් එකක්. එතකොට මම ඉතුරු ටික කියන්නම්. මම හැම නිතරම කියන දේ තමයි ක්‍රිකට් content creators ලා වැඩිපුර හැදෙන්න ඕනේ. මේ වගේ ඒ කියන්නේ you know analysis කරන හෝ ක්‍රිකට් ගැන කතා කරන වැඩියෙන් හැදෙන්න ඕනේ, වැඩි නිර්මාණය වෙන්න ඕනේ. and වෙනස් perspectives ක්‍රිකට් වලට ගේන්න ඕනේ. ඉතින් that's over the keeper set for 4. YouTube sound නැහැ. Oh, white එක mute. ගියා. out. පැතුම් නිස්සංක out. හරිද නෑ ඇහෙනවද? හරි නෑ දැන් හරිනේ. සවුන්ඩ් උත් ආවා පැතුම් නිසංක අවුට් වුණා. He was not looking good, right? To be honest. Our extra bouncer at he was struggling. So first wicket. The ball is there to be hit, right? The ball is there to be hit. ඒක ගහන්න තිබුණා. But then this is what it is. So මම කීකේ හිටියේ. දිගින් දිගට මේ වගේ content creators ලා එන්න ඕනේ. මේ ක්‍රිකට් ගැන කතා කරන්න ඕනේ. එහෙම කතා කරන තමයි මම
ෆෑන්ස්ලට පර්ස්පෙක්ටිවස් ගොඩක් පොඩ්ඩක් වැඩි කරන්න මල්ලි මගත පොඩ්ඩක් අඩුයි පර්ස්පෙක්ටිවස් වෙන පර්ස්පෙක්ටිවස් එන්න තමයි මගතන්නේ ෆෑන්ස්ලටත් හොඳ මිතින් එහෙම කටෙන්ට් ක්‍රේට් කරන අපේ ගෑන් මල්ලි ඇල්කමිස් චැනල එක කරේ ඔගුලන් දකලති දැන් යාගම චනලයක් පටන්ගන්න තියෙනවා මන් දැක්ක ක්‍රිකට් නම් ක්‍රිකට් කියලා බලන්න ඉන්ට්‍රස්ටිං ඩිස්කශන්ස් ගෙනනවා අතර ඔගලන්ට වෙලාවත් නොන ඒ කටෙන්ටු බලන්න කියලා මම කියනවා පැතුමිස් out of form a bit no T20 format yeah probably කුසල් ජනිත් පෙරරා ඔස්ට්‍රේලියාවේ බලන කෙනෙක් කවුරු හරි උදව්වක් දෙන්න ඔස්ට්‍රේලියාවේ බලන කෙනෙක්ට මේ මැච් එක බලන්න oh my god thank you ලක්දිනු first gift අපේ කොත්තු ෆෑන් එකට TikTok එකේ හා AC off කරේ වාටට නෑ වාට නෙමෙයි මෙතන ඉන්නේ මම දාන්න දාලා උඩට දා බැටේ බොටම් එක ජගේ වැඩින්නේ he was late පැතුම් නිසංක was late on the shot timing late on the shot හරිද timing අවුල තිබුණේ yes it hit the bottom edge පොඩ්ඩ ඉන්න well played in the gap for well played Mr. Kusal Janit Pereira හතරයි 26 for 1 end of 3 overs almost at 10 runs per over මේ කීයට දාලා දෙන්නේ මයික් එක 8ට සිරිමාමා FB page එක යනවලු I just look OTC is OTC you need to take OTC with a pinch of salt right ඒ කියන්නේ OTC එක බලන්න ඕනේ ආතල් එකේ right වැඩි ගණන් ගන්න හිතර ගන්න හොඳ නැති ඒ කියන්නේ දේවල් ඒ යාගේ that's the type of content they create 26 for 1 end of 3 overs Kusal Janit Pereira 6 so Pathum Nisanka devi gaya late on the shot caught behind good bounce on this wicket hello Ginuka Puta well played beautifully played so we have to be looking at 160 170 right මට හිතෙන්නේම තාම 160 170 විකට් එකක් කියලා කවුරු උදව්වක් දෙන්න අමිල දන්දෙනිය ඉල්ලනවා UK වල ඉඳලා බලන්නේ ලින්ක් එකක් දෙන්න කියලා අයියේ මම ක්‍රිකට් බලන්න ගත්තේ ආසියා කුසලානෙන් පස්සේ අශේන් බණ්ඩාර වගේ ලස්සන සෙට් කරගන්න ක්‍රීඩකයෝ අපි කරන්නේ ක්‍රිකට් ඇනලිසිස් මිසක් ලව් ඇනලිසිස් නෙමෙයි හරිද ඒකට වෙන channel තියෙනවා ඒ channel වලින් අහගන්න මහින්ද කුමාර වැඩ කරන ගමන් අහන්නේ thank you bowling Kusal Janit Pereira gone Sri Lanka 2 down අර එකනේ කිව්වා විතරයි මොකක් කරේ හැමෝම බාඩින KJP always performing කියලා කිව්ව විතරම පොළු මරු ඩබලක් සෙට් වෙලා ඉන්නේ so Kusal Janit Pereira is gone ඔළුව කොහෙවත් ඇඟ කොහෙවත් බෝලේ හිතනට වඩා ඉක්මනට එනවා right ඒ ටයිමින් ඉෂුව එක අපි දෙකේම දැක්කා පැතුම් නිස්සංකගේ එකෙත් දැක්කා කුසල් ජනිත්ගේ ෂොට් එකෙත් දැක්කා බෝලේ ගිහින් ඉවරයි ගහනකොට right so that there's a timing issue එකක් තියෙනවා මෙතන 27 for 2 3.2 overs හැමතිස්සෙම කියන කතාවක් තමයි අපි දිගින් දිගට මේක ඉම්ප්‍රූව් තුනා අපේ මේ අවුරුද්දේ ඉන්ටර්නැෂනල් ක්‍රිකට් ගත්තොත් එහෙම පවර් ප්ලේ එකේ විකට් 3-4 යන එක right ඒක අපි පොඩක් නවත්තගත්ත ඇෆ්ගනිස්තාන් සීරීස් එකේ මට මතක විදියට ඒ පොඩක් නවත්තගත්ත ඒ පවර් ප්ලේ එකේ එක විකට් එකක් දීලා අපි හිටපු එක
විකත් 3-4 යන එක අපි විකට් එකකින් දෙකකින් power play එක ගියේ. දැන් මේ power play එකේ 3.2 overs 27 for 2 we've lost 2 wickets. So now we have to be very very careful power play එකේ. power play එකේ ප්‍රශ්නේ තියෙන්නේ overs 3ක් ඇද්ද විකට් දෙකක් ගිහිලා තියෙනකොට power play එක utilize කරගන්න පුළුවන් තරමට utilize කරගන්න බැරි වෙනවා. අන්න ඕක තමයි අවුල. ඒ මිස්ටේක් එක අපේ දැන් දිගින් දිගට වෙනවා. බෝලර් පේස් එක බෝලගේ පේස් එක තියෙනවා. විකට් ඉස් හිතනවට වඩා දැන් ඔය පාර බානෝ කමින්දු මෙන්ඩිස්ගෙත් it hit at the bottom of the bat. උදිත්ත KGP පේන්න බෑ. උදිත්ත KGP පේන්න බෑනේ මේ KGP. මට look I still think මේ senior players ලා විශේෂයෙන්ම කුසල් ජනිත් පෙරේරා දිනේෂ් චන්දිමාල් අපිට අලුත් ක්‍රීඩකයෝ ටීම් එකට ගේනවා නම් හොඳම තැන T20 ක්‍රිකට් එක. right? There's no pressure. right 20 over cricket එක and ඉස්සරහට 20 over cricket එක තමයි මම හිතන්නේ ඉස්සරහට වෙන්නේ. so මේ senior players ලට පොඩි ඉඩක් මේ ඒ players ලට පොඩි ඉඩක් create කරන්න ඕනේ කියන තැන මම ඉන්නවා. ඒක මම දිගින් දිගටම ඉන්න තැන. දැන් කමින්දු මෙන්ඩිස්ට වැටෙන බෝලේ දැක්කනේ. right there's more pace on this wicket than they expecting. there's a lot of pace and bounce. right so මම කියන්නේ මට කුසල් ජනිත් පෙරේරා එක කිසිම ගැටලුවක් නැහැ. මම කියන්නේ කුසල් ජනිත් පෙරේරා සෙල්ලම් කරනවා, ඕපන් සෙල්ලම් කරනවා. ඒකත් හරි. but I just think that we are coming to the end of the line with these players, right? Kusal Janit, Dinesh Chandimal, Angelo Matthews, Dimut Karnarath, Arapath Testala, right? I think they're coming to the end of their careers. At the end of their careers, you need to bring new players in, right? And T20 cricket vishesham, there's an opportunity we can give to another batsman, right? Tarno cricketer. Tarno cricketer man kenne avurdu 20 24 cricketer wenna ඕනේ කියලා. There are other players who can be given an opportunity. And එතන මට අවුලක් තියෙනවා. right? I am still on the fact that our fans are still dumb and don't know proper cricket because in the Women's World Cup, yes, we failed, but the reactions of some dumb fans, yeah, I think you should ignore it. And I think fans la shot. Nice. On the up giveaway. Between mid wicket and long on, beautiful shot. 31 for 2 end of 4 overs. මෙතන මොකද්ද මේ TikTok එකේ වලියක් කරනවා. TikTok එකේ වලි දා ගන්නවා නම් වලි දා ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ආගියු කරගන්න ඒකත් කිසි ප්‍රශ්නයක් නැහැ. කුණුහරුප කියන්නේ නැතුව ඉන්නම මොකද කුණුහරුප කියන පටන් ගත්තොත් මට අයින් කරන්න වෙනවා. අර ගහ ගන්නවා. අර මාත් එක්ක මටද බයින්නේ දෙන්න බැර බැර ඉන්නවද? ඒ දෙන්න බැන බැන ඉන්නවද? ඒ දෙන්න බැල මට බයිනවා මං හිතන්නේ කම. Yes, newly appointed Mumbai Indians head coach Mahela Jayawardena appointment එක අද announce කරලා තිබුණා. Mahela Jayawardena is back coaching Mumbai Indians. They are director of cricket හිටියේ. ඔක්කොම franchises ටික බලලා I think ඒ franchises ටික ඔක්කොම දැන් they are running well කියලා කියන හේතුවට තමයි he's been called. Oh, what a delivery. Mahela Jayawardena I reappoint කළා තිනවා as Mumbai Indians coach. I am not a massive fan of IPL, but අපේ එකෙක් නේ. අපේ legend කෙනෙක් නේ. It was a superb bowler. Squared up. No, they didn't have a replacement for Boucher. I don't think Mumbai Indians have a problem with replacement, ne? With the amount of money they have. Replacement පිළිබඳ ප්‍රශ්නයක් නැති. Shot! Beautiful! අන්න ඒව තමයි කුසල් මෙන්ඩිස්ට කරන්න පුළුවන් දේවල් කරන්න නැති. That's gone for 6. First 6 of the series. Beautiful shot. මේ පාරවල් ටික අපි දැක්කා පිකප් ෂොට් එක මේ ෆ්ලික් එක basically. මතකද World Cup එකේ South Africa match. Beautiful. Use the pace. Beautiful shot. He looks really good when he plays these shots, right? ඒක තමයි කියන්නේ. ඒ කියන්නේ එහෙම potential එකක් talent එකක් තියෙන player කෙනෙක් වැඩි කෑ ගහන්න ගියොත් එimhe දැන් out වුත් එහෙම මගේ පිටින් යන්නේ. Shot පුතා!
There goes 1 bounce, 2 bounces, 4. Oh, through mid wicket. Brilliant. Hatarai, Hirauna. මේ අදනේ මැච් එක තිබුණේ. අද අර මාස්ටර්ස් මැච් එක තිබුණානේ අදනේ තියෙන්නේ. ඉන්දියා vs ශ්‍රී ලංකා මොකක් හරි මාස්ටර්ස් මැච් එකක් ගියානේ. ඒක අදද? ඕයි මාමේ කන්න කරන්න දෙයක් නැහැ මාත් එක මැච් බලනකොට එහෙම තමයි. ඒ කොහෙද මේ මැච් එක තිබුණේ? Well done, well done. එක. The inaugural edition will take place from November 17th, 2024. November 17th. තාව කල් තියෙනවනේ bro. 17. October 17th, November 17th. 42 for 2, 4.4 overs. අර. මේ ප්‍රොඩක්ෂන් එක අන්තිමයි මේ පාර. අන්තිමයි. දැන් යනවද නෑ 17ලුනේ. අද 17 නෑ 13නේ. Here's the most wonderful part of cricket when I hear that Sana has appointed as the Sangakara in the Masters team. It took me back to the nostalgia that we loved. Oh yes. Lagana සෑහෙන්ට මේ ශ්‍රී ලංකා ක්‍රිකට් YouTube එක වෙන channel එකක් නැද්ද මේක බලන්න අපිට. 42 for 2. Shot. Ooh. Creek buzz. Not dropped, it just fell short, no? Dropped neme. Bro, I thought it was carried. Drop shot, ne? Drop shot. මේ බාන වෙබ් ක්‍රික් එක මල්ලි. මේක ලැග් වෙනවා wholesale. මේ තියලා වෙන ටැබ් එකකින් අරින්න බෑ. ලැග් වෙනවා මාර්ද. බඳුලා. Look, even I am okay with it. ඒ කියන්නේ දසුන් චානක drop කරපු මම දසුන් චානක සෑහෙන support කරපු මොනසේ. මම හිතනවා දසුන් චානක drop කරපු එක හොඳයි. He needs to go back to the drawing board. He needs to keep playing short format, continue to play short format. And එයාගේ talent එකත් එක්ක, right, he can come back. Right, and that will be good. මොකද චමින්දු වික්‍රමසිංහ අර පැත්තෙන් එයාත් හොඳට perform එකේ ඉන්නවනම් දසුන් චානකත් form එකේ ඉන්නවනම් that gives us a lot of strength. As a team, විශේෂයෙන් bench strength එක වැඩි වෙනවා and එතන මේ position එකට සෑහෙන ලොකු fight එකක් create. I hope චාමික කරුණාරත්න also starts performing consistently domestic එකේ විශේෂයෙන්. එතකොට ඒ competition එක නිසා players ලා හොඳ වෙනවා. නේද? ක්‍රික් බස් බලන්න ක්‍රික් බස්. ඔය වැරදි ස්මාර්ට් ක්‍රික් එක. නෑ. අර තියෙන උඩ ඔන්න නෑ අර තියෙන බා ඔන්න ඕක නෑ යට හයියෝ දෙක මේකයි නේ ස්මාර්ට් ක්‍රික් 100ක් විතර තියෙනවානේ මොන එකද නැත්නම් ක්‍රික් බස් try කර ස්මාර්ට් ක්‍රික් නෙමෙයි වෙබ් ක්‍රික් බා වෙබ් ක්‍රික් අන්න ඒක අයිතින් උඩ දකුණත පැත්තේ අයිනේ තියෙන්නේ හරි තියෙන්නේ ඒකේ වොලියුම් දාලා ඒක දැම්මන හරි ඒක දුවන හොඳට ඒකත් හැබැයි ඩිලේ එකක් තියෙනවනේ ලොකු
Okay. Right. Done. Late stream එක late. අපිට ස්කෝර් එක දාගන්න බැරිය අපිට තාම. ඇයි? 300 viewers have dropped to 86. That's because people have gone to watch the match, Shan. ඒක ඉෂුව එක එහෙම ලොකු ප්‍රශ්නයක් නැහැ. මැච් එක බලන ගමන් ගොඩක් අය බලන්නේ. මෙහෙම මම ලයිව් හැමතිස්සෙම එන්නේ ගොඩක් අය පිටරටවල වල ඉන්න අය ඉන්නවා. පිටරටවල ගොඩක් අය ඉන්නවා බලනවා මගේ කන්ටෙන්ට්. ඉතින් ඒගොල්ලොන්ට උදව්වක්කුත් විදියට තමයි මේ මං එන්නේ ලයිව්. And I love watching the match with you all, right? ඒක අර තනිය මැච් එක බලනකොට කට්ටියක් එක බලන එක පොඩි ආතල්ලයක් තියෙනවා. සහ මට YouTube channel එකේ content ඒ විශේෂයෙන්ම content කරනවට වඩා live එකක් කරන එක ලේසි. මොකද live එක කරාට පස්සේ live එකේ හැම publish වෙනවා, then anyone wants to watch it can watch it. ඉතින් එහෙම දෙයක්ත් තියෙනවා ඉතින් මේක ඇතුලේ. I want to ask, cricket is a multi-dimensional sport. It is a multi-dimensional sport. මන්දර මන් දිගින් දිගටම කියපු කතාවක ඔය multi-dimensional sport කතාව. It is a multi-dimensional sport and we need to understand that. 49 for 2. Well played. So going at 8.9 runs per over. After power play ke 9 runs, you know, going at that rate is good. Abhi wicket dekha Mohammad Tibbot honda ilanga bol de. I don't like that Pathirana and Tushar are both playing in the same game. Yes, I know it would be good, but I've always not been a fan of that. I've always been Mr. Saji. How are you? Cricket with Saji. I will like now. Sana kalaking. Shot. Middle unna, but same shot. That'll go for 4. 4 more. 53 for 2. Look, Mama, I'm not a fan of Pathirana and Nuwan Tushar playing together, right? They both offer the same thing. Podi වෙනසකට තියෙන height difference එක. And Nuwan Tushar is more of a අලුත් bowling ටිකක් හොඳට යට හොඳට perform කරන්න පුළුවන්. ඒක විතරයි තියෙන වෙනස. මම කියන්නේ ඒ දෙන්න සෙල්ලම් කරනවා නම් ඒ දෙන්නම ඒ විදිහට utilize කරන්න ඕනේ. Which I think we are doing, right? Nuwan Tushar මන්තිෂ පදන සෙල්ලම් Nuwan Tushar you know power play එකේ bowl කරනවා වැඩිපුර. And bowl ඒ අලුත් පිට Nuwan Tushar is more effective than මතිෂ පදන. Right? ඒත් මම කියනවා දෙන්නම offer කරන්නේ එකම the same type of skill set. So overs attack overs විසින් overs attack මේ එක වෙනකොට ඒගොල්ලෝ තියෙන අර uniqueness එක යනවා එතන. Right? Uniqueness එක නැති වෙන එක තමයි ප්‍රශ්නේ. මොකද overs හතරක තියෙන uniqueness over attack එකම විදිහේ over attack කියන්නේ ඒ uniqueness නැති වෙනවා. ඒ advantage අපිට නැති වෙනවා strategically. ඉතින් I'm not a major fan of both of them playing together. හැබැයි එහෙම අපි කරා. 20 seconds වගේ delay තියෙනවා නේ. තප්පර 20ක් විතර ඩිලේ එකක් තියෙනවා. YouTube එක දැන් හොඳයිලු. YouTube එක ඩිලේ එක අඩුයිද? YouTube එක ඩිලේ එක අඩුයිද? මේ තප්පර 20ක විතර ඩිලේ එකක් තියෙනවා. ලොකු ඩිලේ එකක්. Roston Chase අන්න කවුරු හරි මම දැක්ක කමෙන්ට් සෙක්ෂන් එකෙත් කියලා තිබුණා Roston Chase තමයි අපිට තියෙන ප්‍රශ්නේ කියලා. Let's see how we handle him. One lefty also in the middle. අපි මාරුවෙමු YouTube එකට. රුෂාන් අබිසිංහ දෙකේම ඉන්නේ කොහොමද? ඉංග්ලිෂ් and සිංහල. හරි. ඒ මොකද්ද? Okay, now middle overs very important. Ho, puta. See next 4 overs, 10 overs, overs පහළ වෙනකම් middle over period 6 to 15 overs. The next 8 overs very important that we don't lose wickets, right? We can lose 1, we can maybe lose 2. 2 is too much. එකකින් හරි නවත්තගෙන 3 wickets, 4 wickets if we can get to the 15th over. I think we are in a good place. 56 for 2, 6.3 overs.
well done. කමින්දුර කරන්න තියෙන ඔච්චර තමයි. එක දාලා දෙන්න කුසල් මෙන්ඩිස්ට කුසල් මෙන්ඩිස් will take care of Rustin Chase. Good running. So පොඩි දේවල් අපිට පේනවා ටීම් එක වෙනස් වෙගෙන එනවා විශේෂයෙන්ම running between the wickets. ඒක අපි ටෙස්ට් සීරීස් එකෙත් දැක්කා. ඒක දැන් T20 සීරීස් එක දකිනවා. අපිට මිඩල් ඕවර්ස් වල හැමතිස්සෙම වෙන ප්‍රශ්නයක් තමයි අපි ওই සිංගල්ස් ගහන්න නැති එක. අපි ඩොට් බෝල් percentage එක වැඩි කරා. මේක පටන් ගන්නකොට අපි කිව්වා ඩොට් බෝල් percentage එක issue එක. Right? So they are working on it. It's very good to see. They taking the singles එක දෙක කරනවා very good. Putting the pressure on the fielders. ඒතර fielders ලා හැමතිස්සෙම game එකේම ඉන්න ඕනේ. Right? This is really good stuff. Good change. ඒක පේන දිනවා which is right. So dot ball sand අඩුවෙන් තියාගෙන තරමට අපිට හොඳයි. Very important that you take those singles and a singles ටික ගන්න එක දැන් පොඩි වෙනසකට පේනවා. Probably the Sanat Jayasuri effect that is coming to the side. විශේෂයෙන් මේ 6 to 15th over. ඒ over 8 9 middle overs එක අපි it's very important ඒ overs 8 9 අපි we run a lot, right? 58 for 2 end of 7 overs අපිට 10 වෙනකොට 75 වෙන්න පුළුවන් නම් හරි. That's 20 runs from here. And then look at the rest of the chase, right? අද වනින්දු ඉන්නවා yes, baseball is the best thing to happen to cricket in recent times. I look, strategically I think that's it's an interesting move. එකනේ test cricket වලට වෙන්න පුළුවන් හොඳම දේ තමයි baseball, right? It මොකද looking at 6 runs per over, maybe above 4 runs per over in a test game. Test match is ඒක කොහොමත් වෙනවා. T20 cricket වලින් T20 cricket ගහන players ළමයි ගහන්නේ ඔය white ball cricket ගහන players තමයි වැඩි පුරව test cricket ගහන්නේ. So the aggressiveness anyway comes in. What basketball did was for cricket, it made test cricket much more interesting, right? And results වලට drive කරා. දැන් අපි දැක්කා England Pakistan test match එක just short. තා පොඩ්ඩෙන් හරි. ඒකත් අපි දැක්ක දැන් 800 ගානක් 823ක් ගැහුවා ඉංග්ලන්ඩ් ෆස්ට් ඉනිංස් ස්කෝර් එක. And they declared, right? And they declared sessions 3ක් හරි 4ක් හරි තියදී declare කරා and they've got a test match win out of that. දැන් අපි 90 ගණන් වල ගත්තොත් 2000 මුල් කාලේ ගත්තත් you know that would have been a draw test match. For sure draw. Polu, he's gone. Kusal Mendes out. That was a quicker ball, 103 kilometers per hour. So you get a start and you're getting out. That's ඕක තමයි ප්‍රශ්නේ. Right? Start එක ගන්නවා, start එක ගත්තට පස්සේ wicket එක දෙනවා. 58 for 3, 7.3 overs. So 3 down. Not good cricket at all. ඔය විකට් එකට ඇඩැප්ට් වෙන්නේ නැති ප්‍රශ්නේ මම හිතනවා අපි ප්ලේයර්ස් වල සෑහෙන තියෙන ප්‍රශ්නයක්. දැන් we know the wicket is giving a bit of pace. Even for the spinner it will give you a bit of pace off the wicket, right? And that was a wrong shot to play. He should have played with a straight bat. 58 for 3, 7.3 overs. Charit Asalanka into the middle. See 160 170 ගහන්න ඕනේ මේ විකට් එකේ. right? අනිවාර්යෙන් ගහන්න ඕනේ. Udit, do you think that we can reach the Test Championship final at Lords, India versus Sri Lanka? Should we? Look, I don't think so. Right? I know I'm usually the positive guy, right? I don't think it's easy. Right? We have to අපි matches 4න් test match 4න් 3ක් දිනන්න ඕනේ. and ඒ 3න් 2ක් South Africa වල තියෙන. and South Africa වල series කවුරුත් දිනන්නේ නැහැ ලේසියෙන්. අපි දින්න එකක්. ඒක 2-0 ද කොයි තායි දින්නේ කාලයකට කලින් මතකද දන්නේ නැහැ ඔයගොල්ලන්. කුසල් ජනිත් පෙරේරා අර 100 ගහපු
150 ගහපු මැච් එක. So it's going to be tough, and then Australia is coming here. So Australia is not a team that can just be pushed away, right? So out of 4 games, we have to win 3. And we have to wait and watch what India and Australia do to each other. Right? So it's not in our hands. I think we will win at least 2 of those 4 test matches. මට ඒ confidence දෙන එතන ඒක කරගනී කියලා. But winning in South Africa is not easy. They are a weaker team now. But I don't think we should be in that final. Right? If we get there, it's a different story. ඒක වෙනම කතාවක්. I would love to see us in a test championship final. විශේෂයෙන්ම අපි ක්‍රිකට් තිබුණ තැන ඉඳලා test championship final ගහන එක මරු, and මේ වාර හොඳ opportunity එකක් තිබුණා. මොකද අපිට India Australia series දෙකක් තිබුණේ නැහැ. Neither did we have New Zealand in this cycle, right? If I'm not mistaken. Right? So අපිට ඕන විදිහට හැදුනා මේ WTC cycle එක. But I don't think we really deserve to be in that final. විශේෂයෙන්ම අර පාකිස්තාන එක වැරදුන මැච් දෙක නිසා. And if you had won one of those matches, then it's not shit. It's high. I don't think the pitch is shit, Anonymous. It's not shit. We are just not we are not adapting to our own wickets. පොඩ්ඩක් pace එක වැඩි wicket එකේ. අපි හිතුවට වඩා pace එක තියෙන wicket එකේ. ඒක තමයි මාත් කිව්වේ. They bowling quicker through the air. Sorry, my bad, Shan. 60 for 3, 8 overs. Coming the Mendes moves out to 20. Dekai, very good. Run hard, boys. 62 for 3, 8.1. මම කිව්වේ කීයද 80ක් නේද? 75 end of 10 overs. It doesn't look like we will get there. We'll probably get to 75. That's if we get 13. If we get run a ball, we get to 75. If we can get to 80 for 3, I think that's a good score. End of 10 overs. Looking at 160 as a target without losing a wicket. Kamidu Mendes is smart. Now this is the difference, right? Kamidu danna there is pace outfield එකේ ඉඩ තියෙනවා. Full try කරන්නේ හිමින් ගහලා ලකුණු දෙකක් ගන්න. So he's a smart cricketer. කාලයකට පස්සේ yes Siri Mama. Wickets තමයි issue එක. Yeah, we are 3 down. We shouldn't have been 3 down yet. මම ඒත් හිතනවා overs 15 වෙනකම් අපිට 4 wickets for 120 would be great. But interesting to see if they spin, right? If they turn. So I think they've got a reading of this wicket, right? 160 is where I think we should be anyway, right? May side that thing. I think we need to get to 160 somehow. අය අලුත් අය ආපු එක අපිට අවාසියක් වගේ නේද? මොකද ඇනලිසිස් කරන්න එහෙම නෑ මල්ලි. ඒකනේ ඇනලිසිස් කොහොමත් වෙනවා. ඇනලිසිස් වෙන්නේ ඉන්ටර්නැෂනල් ගේම්ස් වල විතරක් නෙමෙයි. CPL එක ඇනලයිස් කරනවා, CPL එකේ perform කරන ඒවා ඇනලයිස් කරනවා. බ්‍රේන් සෙන්ටර් එක ફોකස් කරන්නේ ඉන්ටර්නැෂනල් ක්‍රිකට් වල විතරක් නෙමෙයි. Shot in the gap. That will go for 4. Well fielded. 4 පුතා 4 වැදුනා බෝඩ් එකේ. දාන්න බෝල් ඇතුළට. Thank you. So CPL එකේ කියන්නේ හැම ෆෝමැට් එකම ඇනලයිස් කරනවා ප්ලේයර්ස්ලාත් අපි දැනගන්න ඕනේ ස්ක්වොඩ් එක මොකද්ද කියලා. ඊට පස්සේ ඇනලිසිස් වෙන එක එතනින් හරියට ප්‍රශ්නයක් නෙමෙයි. දැන් කාලේ right ඉස්සර නම් ওই ප්‍රශ්නේ තිබුණා. ඉතින් එහෙම ෆුටේජස් නෑ, එහෙම බලන්න දෙයක් නෑ. දැන් ඩොමෙස්ටික් එකක් උත් බලන්න පුළුවන් නේ. දැන් ඉන්දියාවේ ඩොමෙස්ටික් මැචස් ඔක්කොම වගේ ඒගොල්ලොන් රංජි ට්‍රෝෆි එක පෙන්වනවා ටීවී එකේ. මම දූරදර්ශන හරි මොකක් channel එක පෙන්වනවා. ඒගොල්ලෝ දුලිප් ට්‍රෝෆි එක පෙන්වනවා ටීවී එකේ. එතකොට ෆ්‍රැන්චයිස් ක්‍රිකට් එක ටීවී එකේ පෙන්වනවා. CPL අර මේ ඔක්කොම ටික පෙන්වනවා. BBL අර මේ ඔක්කොම දිනවා. LPL ඔක්කොම දිනවනේ. ඉතින් ෆුටේජස් හොයාගන්න එක එච්චර අමාරු වැඩකුත් නෙමෙයි. And the entire cricket globally cricket සෑහෙන close වෙලා තියෙන්නේ. So you know you can එක call එකක් දාලා හරි අහන්න පුළුවන් මේ player කොහොමද කියලා අහන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා මේ network එක ඇතුලේ. So
එහෙම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ටීම් එකට අලුත් ප්ලේයර්ස් එනවා කියලා ඒගොල්ලෝ ගැන දන්නේ නැහැ කියලා. දැන් කාලේ right with the amount of analysis that is being done. What are your thoughts on our bowling lineup today? Look, this is the bowling attack we have, right? And may bowling attack එක තමයි අපේ just go through the playing 11 also. So Asith Fernando, Matisha Patrina, Asith Fernando is being consistently performing well. Digin Digam Asith Fernando hondara karna format sama format එක. අර Asith Fernando gain එක දෙයක් තියෙනවා like every delivery that he bowls with passion, right? And a fight එක අපිට සෑහන වදගත් and he's got good pace and he's a very skiddy customer. මේ වගේ විකට් වල Asith Fernando ගොඩක් දේවල් කරන්න පුළුවන්. Matisha Patrina, we know what he can do. And then අපේ සාමාන්‍ය මහේෂ් තීක්ෂණ වනිදු අසරංග running the spin attack. චමිත වික්‍රමසිංහරත් දෙයක් කරන්න පුළුවන්. චරිත අසලංකරත් දෙයක් කරන්න පුළුවන් මේ විකට් එකේ මම හිතනවා. So I think we've got a very good balanced bowling unit. I still think players like Dushman Chamir need to come back injured. තාම එළියේ domestic ගහන්නත් විදියක් නැහැ. Dushman Chamir කියන එක බෝලර් කෙනෙක් අපිට නැති වුණා. injuries වලටම. and ගොඩක් අය හිතනවා ඒගොල්ලෝගේ routine වල අවුලක් තියෙනවා. misfield for but සමහර ඇඟවල් තියෙනවා injury prone, right? Some bodies are injury prone. ඒක සාමාන්‍ය දෙයක්. ඔය height එකක විශේෂයෙන් fast bowlers are people who get injured really quick, right? So unfortunate අපිට දුෂ්මන් චමීර වගේ asset එකක් අපිට නැති වෙන එක. Lahiru Kumar is another guy who keeps getting injured, but he's doing well, right? Test cricket වල හොඳට කරනවා. I think we have good. ඒ කියන්නේ ලංකාවේ වගේ රටක well played. ලංකාවේ වගේ රටක එහෙම pace unit එකක් අපි හදාගෙන තියෙන එකම ලොකු දෙයක්. right? අපේ pace unit එක බලන්න. ඒ කියන්නේ even ඉසිත විජේසුන්දර අපි ඉසිත විජේසුන්දර ගැන කතා කරන්නේ නැහැ කවුරුත් වැඩිය. ඉසිත විජේසුන්දර domestic එකේ සෑහන හොඳට කරනවා. NSL එකේ සෑහන හොඳට කරා. right? So අපි මේ වගේ fast bowlers ලා හදන එකත් මාර miracle එකක්. ලංකාවේ තියෙන infrastructure එකත් එක්ක. So we've got a good pace attack. I think overall ඕගොල්ලන් follow කරනවා නම් ලංකාවේ cricket ඒ කියන්නේ follow කරන කෙනේ හරියට follow කරනවා නම් domestic එකේ ඉඳලා follow කරනවා නම් අපි නොදනුවත්ම වගේ අපිට groupings හැදලා තියෙනවා. මම ඉස්සෙල්ලත් කිව්වා මේක. ඒ කියන්නේ අපේ අවශ්‍ය roles වලට අපිට players ලා හැදලා තියෙනවා. domestic එකේ නිකන් හැදීගෙන ඇවිල්ලා තියෙනවා. අපේ bowling as unit එක ගත්තම is a very good bowling attack, right? All they need is guidance and කොහොමද වැඩේ කරන්න ඕනේ කියලා ඉදාසේ ඒ game thinking එක විතරයි පොඩි අඩුපාඩුකම් තියෙන්නේ. ඒ හැරෙන්න we've got a good side which can be built upon, right? මේක හදාගෙන යන්න පුළුවන් මෙතනින් එහාට. හරි මම කිව්වේ 80යි overs 10ට දැන් 77යි විකට් 3යි. So there and thereabouts. Yeah, that's what I said. 160, 170 is a good score. ඉන්දියාවේ ඇතුලේ විතර T20 big scores එන්නේ pitches නිසා තමයි. It's the wickets. See, India is full about දැන් ඕකේ මම හොඳ උදාහරණයක් ඔයගලන්ට කියන්න. ෂෝට් පුතා බැස්සද? බැස්සා 6යි 83යි overs 10ට විකට් 3යි. So we got to 80. right? මම හොඳ රස කතාවක් ඔයගලන්ට කියන්නම්. ඔයගලන් content බලනවා නම් cricket, right? ලංකාවේ විතර බලන්න එපා. හින්දි භාෂාව තේරෙනවා නම් ඔය ඉන්දියන් ඒව ටිකක් බලන්න. ඉන්දියන් ඒව ටිකක් තියෙනවා. කීපයක් තියෙනවා සෑන් හොඳ content creators ලා ඉන්න. You know the funny thing there is දැන් අපි ඉන්දියා series එක ගහුවානේ ලංකාවේ. And අපි දින්නනේ. and අපි one day එකත් හොඳට කරා. sorry T20 එකත් හොඳට one day එකත් හොඳට කරා. දැන් මෙහි ෆෑන්ස්ලා බැනගෙන ගිය ගමන් අයියෝ ඔහොම නම් දිනයි මේ ලංකාවේ කුඹුරු විකට් අංක 1 කුඹුරු කියන්නේ මොකද්ද කියලා ඉස්සලා ඩිෆයින් කරගෙන ඉන්න. right? කුඹුරු කියන්නේ ලකුණු 200ක් ගහ ගන්න බැරි විකට් තමයි කුඹුරක් කියන්නේ. 220වත් ගහ ගන්න බැරි. පොඩ්ඩක් කුඹුර like විකට් වල තමයි අපි ශ්‍රී ලංකාවේ. right? And I think people bowled well, people didn't bat well also. හරිද? ඒකයි 240 230 scores ගියේ. දැන් අපේ ෆෑන්ස්ලා බැනපු එක තමයි අපේ ෆෑන්ස්ලා දින ආපෝ මේ කුඹුරු වල ඉන්දියාවට ගහයි අයියෝ ගහයි වෙන ඉන්දියාවට කියලා ගහයි. ඉන්දියන් ෆෑන්ස්ලා ඉන්දියන් කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා මොනවද නැ කිව්වේ? දැන් ඇද්ද? දැන් ඇද්ද බැටිං විකට්ස් හදලා ඉන්දියාවේ බැටිං විකට්ස් හදලා දැන් දැක්කනේ දැන් අමාරු වැටුණා. right? So this is the perspective that you need to understand cricket fan කෙනෙක් විදියට. මේ බෝලේ බලලා මම කන්ටිනියු කරන්න well played.
එක පැත්තකින් අපේ ෆෑන්ස්ල බහිනවා මේ කුඹුරුවල ගැහුව නිසා තමයි මේක දීන්නේ නැත්තම් දිනයි. අනිත් පැත්තෙන් ඉන්දියන් ෆෑන්ස්ල බහිනවා දැන් ඇද්ද IPL වලත් හොඳට බැටිං විකට් සදලා ග්‍රවුන්ඩ් පොඩි කරලා ගහලා ඩොමස්ටික් වලත් එහෙමයි ඉන්ටර්නැෂනල් මැචස් ගැහුවත් හොඳ බැටිං විකට් ලකුණු මාරිදර ගහන දැන් තේරෙනවා නේද චැලෙන්ජින් විකට් හම්බුනම මොකද වෙන්නේ අපේ ටීම් එකට කියලා ඒකලම ක්‍රිටිසයිස් කරනවා. right I mean it's what we need to understand home conditions කියන්නේ home conditions ක්‍රිකට් වල ඒක සාමාන්‍ය දෙයක් right home advantage එකයි තියෙන්නේ එතකොට home advantage එක තියෙන්නේ අපිට ඕනේ එතකොට ක්‍රිකට් ගහනකොට ඒ ඔයම රටකම සෙල්ලම් කරන්න ඕනේ හොඳට right so we need to understand that right දැන් ඉන්දියාව නම්බර් 1 ටීම් එකක් කියලා මේ වගේ විකට් වල ගහන්න බෑ අපිට පරදින්නේ කොහොමද එන හයයි බැස්සා පුතා yeah see in terms of performance we are below par that is for sure ඒක ප්‍රශ්න නෙමෙයි මම මේ කතා කරන්නේ but a good team is a team who can perform well in any condition right in any condition right දැන් ඒ තර්කයේ අපි බේස් එකක් විතර තියාගමුකෝ තර්ක කරනකොට බේස් එකක් තියෙන්න එපා right ඒ බේස් එක තර්කයේ බේස් එක නම් if a good team should perform well everywhere England does that Australia does that India is struggling still by it right India එනවා යනවා ඒක තියෙනවා consistently ඒගොල්ලොත් foreign conditions වල හොඳට ශ්‍රී ලංකාව කරන්නේ නැහැ right and we need to understand හතරයි නේ ඒක හය නෑනේ we need to understand that our players අපි කොහොම කරත් කතා කරත් we are still a team that is on the rise right we are a good team මම හැමදෙස්සෙම කියන්නේ we are a good team we are not a champion team yet ඒ ගමන යන්න ඕනේ අපි right සංගකල මහේල්ලා දිල්ෂාන්ලා වාස්ලා ඒ කට්ටිය හිටපු ඒ ඊරා එකත් ඒගොල්ලෝ එතනට ගියා right ඒ ගමනේ ගියා හැබැයි අපි එච්චර ක්‍රිටිකල් වුණේ නැහැ මොකද අපිට සෝෂල් මීඩියා තිබුණේ නැහැ ඒ කාලේ right එතකොට අපි අරවින්දලා අර්ජුන්ලා හෂාන්ලා රුෂාන් මහානාමලා අසංග ගුරුසිංහලා ඒ සෙට් එක 96 වෙනකන් ඒ ගමන ආවා 96න් පස්සෙත් අපි we were not great 90 you know ආය 99 අපි world cup එක දුවන්න පෙරදුනා but our cricket was going up right ඒක නිකන් stock market එක වගේ තමයි මෙහෙම උඩට පල්ලයට යනවා හැබැයි overall growth එක බැලුවම උඩට ගිහිල්ලා right අපි පොඩ්ඩක් patient වෙන්න ඕනේ මං කියන්නේ patient වෙන්න ඕනෙත් නෑ බනින්න හැබැයි බනින්න ක්‍රමයක් තියෙනවනේ 91 for 3 10.5 මෙහෙමනේ උඩට මරු වැඩේ කියන්නේ කියන්න පුළුවන් ඔක්කොම කුණු හරප ටික කියලා ඊට පස්සේ කියනවා මේ නෑ අපි හදාගන්න කිව්වේ අපි හදාගන්න ඒවා කිව්වේ දැන් බලන්න අපි බැන්න නිසා තමයි දැන් මේක හැදලා තියෙන්නේ ඇත්තටම නෑ ඒක මොකද ප්ලේයර්ස්ලව අඳුරනවා නම් ආශ්‍රය කරනවා නම් කතා කරලා තියෙනවා නම් පොඩ්ඩක් නිකන් ඔයගලන් අඳුරන කවරය හරි දන්නවනම් පොඩ්ඩක් නිකන් ගිහලා අහන්න ඒගොල්ලන්ට මොකද්ද ෆීල් වෙන්නේ කියලා which is not right constructive criticism is something being negative and toxic is something completely different do you think that now we are getting some kind of good pitches in domestic cricket Ravi had a problem with the pitches in Sri Lanka NSL we are getting the good wickets right NSL we are playing in international grounds we are playing at Hambantota Pallekele R Premadasa Dambulla we are playing in the good wickets but domestic එක ගත්තොත් ඒ කියන්නේ premier tournament එක ගත්තොත් we are playing in crap wickets දැන් premier tournament එක ගත්තා මම එක දිගින් දිගට මම record bar එක වගේ කියන එකක් මේක premier tournament එකේ මේ පාර 61ක් ඒ කියන්නේ major clubs limited over tournament right major clubs limited over tournament ඒ කියන්නේ SSC NCC Tamil Union Ragama Sebastian Knight ඔයගොල්ලෝ Sebastian නෑ මේ පාර TAB ඒගොල්ලෝ premier tournament එක ගත්තම matches සම්පූර්ණයෙන්ම 70 ගානක් ගහලා තියෙනවා. ඒ 70 ගානෙන් 161ක් ලකුණු 200ට අඩුයි. මේජර් ක්ලබ්ස් ලිමිටඩ් ඕවර් ටෝර්නමන්ට් එක. 161ක්. right ලකුණු 200ට අඩුයි. ෆස්ට් ඉනින්ග් ස්කෝර් මේ සෙකන්ඩ් ඉනින්ග් ස්කෝර් නෙමෙයි. ෆස්ට් ඉනින්ග් ස්කෝර් ලකුණු 200ට අඩුයි. so ඔය මේජර් ක්ලබ්ස් ලිමිටඩ් ඕවර් ටෝර්නමන්ට් එකෙන් තමයි අපි NSL එකට ප්ලේයර්ස්ලා තෝරගන්නේ. නැෂනල් සුපර් ලීග් එකට. හරිද? මාර වැඩේ කියන්නේ සමහර ප්ලේයර්ස්ලා ඉන්නවා මේජර් ක්ලබ්ස් ලිමිටඩ් ඕවර් ටෝර්නමන්ට් එක ෆේල් හැබැයි නැෂනල් සුපර් ලීග් එක පර්ෆෝම් කරනවා. ඇයි ඒ කොහොමද එහෙම වෙන්නේ? නෝනිද ෆර්නැන්ඩෝ හොඳ එක්සැම්පල් එක. ෂොට් චරිත් beautiful down the track and over the bowler's head for 6. No 4. හයව යන්නෙම නෑ. හතරේම යන්නේ.
ඒ උගාරකට යනවා. Nunes Fernando හොඳ example එකක්. Nunes Fernando ගේ premier scores are not up to the mark. Right? හැබැයි NSL එකට ගියම NSL එක හොඳට perform කරනවා. I mean how is that even possible? Right? ඒ කියන්නේ NSL එක කියන්නේ premier tournament එකට උඩින්. එන උඩින් ඉන්න එක අමාරු වෙන්න එපා. Right? So that is the problem. අපේ domestic එකේ මම මේ ගැන content එකකුත් කරලා තිනවා. බලන්න අන්න බාගට ගහන්න එපා. ඉතින් හැමදාම බාගට ගහනවා. නෑ ඒක ගැහුවා නේ. හරි. බාගට ගැහුවා වගේ දැක්කේ. 100 up for Sri Lanka, 11.3 overs. Springer. මොකද මං කීකේ? Yeah. So nicely played. ඔය පාරම ගහලා තමයි World Cup එකේ දෙපාරක් විතර out උනේ. මතකද? අතටම ගහනවා. ඕක අතටම ගහලා හිටියේ. මේ පොඩ පරක් වෙලා ගැහුවේ so that is shot for edged 4. Fortune favors the brave. ලකුණු 4යි. මම කීකේ හිට කතාව. So Nunes Fernando to opportunity එකක් හම්බුන ගම NSL එකේ හොඳට perform කරනවා. Major Clubs Limited වලට perform කරන්නේ නැහැ. මම මේ ගැන content උත් කරා. ඕගොල්ලන් දන්නවා ඇති කියලා මම හිතනවා. මම කියන්නේ ලංකාවේ clubs වල ගත්තොත් clubs 9ක් විතර 8ක් 9ක් ඉන්න හොඳ grounds තියෙනවා. ඒගොල්ලන්ට වැඩිපුර ගෙවීමකුත් හම්බ වෙනවා. මොකද pitches maintain කරන්න ඕන නිසා. සමහර clubs තියෙනවා premier clubs grounds නැහැ. ඒගොල්ලෝ වෙන ground හොයාගෙන සෙල්ලම් කරන්න ඕනේ. Premier tournament එක වෙලා Premier club tournament එක වෙලා team එකකට grounds හොයාගෙන යන්න වෙන තත්ත්වයක් තියෙනවා. I don't know why අපිට major club 9ක grounds Tamil Union, SSC, Coles, Bloomfield, BRC, CCC තව මොනවාද grounds තියෙන හොඳ? තව ground දෙකක් විතර තියෙන හොඳ. Right? ඒ grounds ටිකට මේ premier tournament එක දාලා වැඩිපුර funding එකක් ඒකට දීලා right? ඒ grounds වලට වැඩිපුර funding එකක් දීලා ඇයි මේ club tournament එක major clubs limited over tournament එක first class tournament එක සෙල්ලම් කරන්න බැරි කියලා. first class එක පැත්තේ first class එක ඕනනම් ගෙන්නකෝ එළියට. right? ඇයි අපිට major clubs limited over tournament එක වත් මේ grounds 8ක 9ක සෙල්ලම් කරන්න බැරි? ඔය administration issues. right? yeah, FTC එකේ එක ground එක තියෙනවා. ওই සරා village. FTC එකේ ground එක තමයි මම කීකීටි. right? ඔය ground 8 9ක් අරගත්තා නම් ඔය ground 8 9 ඔය වැඩේ කරන්න තිබ්බා. හැබැයි අපි කරන්නේ නැහැ. ඇයි ඒ කරන්නේ නැත්තේ? ඒව දේශපාලනික හේතු. 106 for 3 දේශපාලනික කියන්නේ මේ රටේ දේශපාලනික හේතු නෙමෙයි ක්‍රිකට් වල දේශපාලනික හේතු. 106 for 3. Kamidu Mendy's 42 of 28. පානදුර ground එකත් හොඳයි. පානදුර තමයි අනිත් ground එක මට මිස් වුණා. ground 9ක් තියෙනවා. කමෙන්ටරි එක මරු කියවනවලු. මම අහගෙන හිටියේ නෑ කමෙන්ටරි. ධර්මශාලා වගේ ලස්සන ground එකක් තියෙනවනේ අපේ තියෙන රදල්ලේ ground එක. රදල්ලේ ground එක හොඳයි හදාගත්තා නම් it's a very nice place. මම ගහලා දෙනවා. මම එක match එකක් ගහුවා මේ රදල්ලේ ground එකේ. very nice place. සීතලයි අමාරුයි. නමුත් ලස්සන ground එකක් කන්ද තියෙන එහා පැත්තේ. හදලා ගත්තා නම් I think it's utilize කරන්න පුළුවන් ground එක. වෙලගෙදර හොඳයි. වෙලගෙදර රත් වෙනවනේ ගලට. වෙලගෙදර ground එක හොඳයි. රත් වෙන්නේ නැත්නම් අර ගලට. හම්බෝ. ටිරෝන් එකත් ඔය දේශපාලනික හේතු තමයි. ටිරෝන් ground එක අයිති වෙන්නේ මං දන්න විතර දිදියට මොරටු නගර සභාවට. මං හිතන්නේ මං හරි. ඉතින් utilize වෙන්නේ නැහැ. We need to get to 180, that's for sure. Uyanwatta and Velagadara nice grounds. Velagadara is a nice ground. Velagadara rasne ne saji. Ambu. Velagadara ගහනවා කියන්නේ අවන් එක ගහනවා වගේ. ඇයි අර මේ lot of pace ah. මම ලැග් දේ පාර. මම ලැග්ද? මම මගේ ලැග් එකක් කරනවා. පොඩි ලැග් එකක් කරනවා. ගලට රත් වෙනවා ඒක මම I meant it that way too. Oh my god. 106 for 3, 12.2 overs. What happened to the proposed Jaffna ground? No idea what's going on there.
149 of 30 balls partnership එක. බිග් මැච් ගහලා තියෙනවද වෙලගෙදර අප්පා? ඒ කියන්නේ අර ටික වෙලා කරනකොට නිකන් අර මනෝකාය ඇඟින් යනවා වගේ දැනෙනවා ඔය වෙලගෙදර ග්‍රවුන්ඩ් එකේ සෙල්ලම් කරනවා. නෑ තැම්බෙනවා ඒක. තැම්බෙනවා කියන්නේ තැම්බෙන එක නෙමෙයි ඈ. ඒක නෑ ඒක තැම්බෙන එක වෙනස්. ඒකේ නිකන් අර මෙහෙම වදිනවා ෆුල් අවුල්. Thoughts on Banuka's return? I'm happy about it. But I think he needs to perform consistently. He needs to perform. Nikan team එකේ ඉඳලා වැඩක් නැහැනේ. Shot පුතා බැස්සද ඒක? බැස්සා කමින්දු මාර ෆෝම් එකක ඉන්නේ යා. The form Kamindu Mendis is in just brilliant. මම දැක්කම මෙහෙම ඒ කියන්නේ ෆෝම් මෙහෙම ෆෝම් එකක එනවා. අවුල නැහැ අදටත් ආරම්භරයි Kamindu Mendis 2017 මම කෝච් කරපු soft ball විතරක් ගහලා තිබුණු කොල්ලෙක් Kamindu Mendis අවුට් කරනවා Red Bull campus cricket එකේ. අපේ මල්ක මදුෂාන් මල්ලි ඉන්නවද දන්නේ නැහැ මේ බලාගෙන. පොඩි එකක් දාගත්තා. 113 for 3. That's wide too. Thank you very much. So 12.4 overs 114. මම කිව්වේ overs 15 220 වුණා නම් හොඳයි කියලා. So we are at 120 in 13 overs. And the overs දෙකක් විතර අපිට bonus එකක් තියෙනවා. We have to get into 130 140 in 15 and then look at get into that 180 mark. I won't get ahead of myself. 114යි 114යි කියමුකෝ දැන් මෙතන ඉඳලා අපිට ඊළඟ overs දෙකේ 20ක් ගහ ගන්න තිබුණා 140යි. And I think they'll go for it. We are 3 wickets down. We have Banuka Rajapaksa to come. We have Chaminda Wickramasinghe to come. 56 or 34 partnership. Over at Atai. Party. Dot balls 4යි. කවුද ODI වල number 4 ගහන්න ඕනේ පවන් රත්නායක නැත්නම් අහන්ද? Okay, very good question, right? I am පවනුයි අහනුයි දෙන්න එකට ගත්තොත් consistency wise I think I have much more belief in අහන්. මම දන්නේ ඇයි කියලා. I think Pawan needs to start in T20 cricket, right? මට අහන් ගැන නිකන් අමුතු විශ්වාසයක් තියෙනවා. මම දන්නේ ඇයි කියලා. He looks like a much more again Pawan looks like a player who can be shaken up, right? But shook up කරන්න පුළුවන් මිනිස්සෙක්. But Ahan seems to be a guy with good temperament, right? Ahanගේ හොඳ height එකක් තියෙනවා. Ahan මම හිතන්නේ අඩි 6යි 3ක් 6යි 4ක් විතර සෑහෙන උසයි. Yeah. No doubt about it. But මට හිතෙනවා Ahan is much more temperament wise සජි. ඒ කියන්නේ මම මේ ටිකෙම මම ඒ කියන්නේ කාලෙත් තිස්සේ follow කරන players ලා දෙන්නේනේ. ඒ කියන්නේ මේ choice එක දුන්නා මට පවනුයි Ahan දෙන්නගෙන් කාවද ඉස්සල්ලාම ගෙන්නේ squad එකට කියලා. I would probably bring in Ahan and not Pawan. I think Pawan needs one more season. තව එක season එක domestic එක ඇතුලේ he needs to show that he is that. Right? And I think that will help his confidence also. Ahange මට පේනවා වෙන දෙයක්. I don't know what that is. I just feel that ඒ දෙන්නගේ choice එක දුන්නොත් ඒ slot එකට number 4 position එක slot එකට I would go with Ahan මේ දැන් අද දුන්නොත්. Right? I would go with Ahan rather than Pawan කියලා දින දෙන මම ඉන්නවා. That's what I feel. මොකද අර ඒ temperament එක දැක්කම I just feel that Ahan is a much more temperament wise Ahan පොඩ්ඩක් ඉස්සරහින් ඉන්නවා Pawan ට වඩා කියලා.
116 for 313.2. ෂෙවොන් ඩැනියල්ට chance එකක් දෙන්නේ කොහොමද කියලා කියන්න මට. ෂෙවොන් ඩැනියල්ට chance එකක් දෙන්න ඕනේ කියලා පසඳ ෂාන් කියලා දෙනවා. ඇයි ෂෙවොන් ඩැනියල් chance එක දෙන්නේ? ෂෙවොන් ඩැනියල්ට තියෙන potential එක උපරිමයි. ඒක undoubted, no questions about it. He's very talented. හැබැයි පහුගිය අවුරුදු දෙක ගත්තොත් ෂෙවොන් ඩැනියල්ගේ domestic performances has been very very poor, right? And he's been very inconsistent domestic structure එක ඇතුලේ. දුන්න chance එකක් ගත්තේ නැහැ සජ්ජි කියනවා වගේ. Shevon really needs to wake up. Shevon needs to perform well. මොකද හොඳ attacking player කෙනෙක්. ඕක වෙනවා players ලට, right? ඔන්න ඕක තමයි ඔතන තමයි administration එක 50 for Kamindu Mendes. Well played පුතා. He's just in the form of his life. ලකුණු කඳු ගහනවා. ලකුණු කඳු ගහනවා කියන්නේ කඳු ගහන්නේ. What was I saying? I was talking about Shevon Daniel, right? So Shevon Daniel, he needs to pick up his game, right? මෙතන තමයි දැන් ඇඩ්මිනිස්ට්‍රේෂන් එක වගේ කියන්න ඕනේ. ඇඩ්මිනිස්ට්‍රේෂන් එක එන්න ඕනේ මේක ඇතුළේ. ඒ කියන්නේ සපෝට් ස්ටාෆ්. මොකද මේ රටේ ක්ලබ් ලෙවල් එකට ගියත් අපි NSL ගත්තත් එහෙම තමයි කෝචින් වලට අපේ සපෝට් ස්ටාෆ් වල අපි වියදම් කරලා දෙනවා. දැන් තමයි වෙලාව ඒ සේෆ්ටි නෙට් එක ගැන මම දිගින් දිගටම කතා කරපු දෙයක් අපේ ක්‍රිකට් වල. පොටෙන්ෂල් තියෙන ප්ලේයර්ස්ලා අවුට් ඔෆ් ෆෝම් යනවා. ඒගොල්ලෝ අමතක කරන එක නෙමෙයි කරන්න ඕනේ. right? උඹ ෆෝම් එකට වරෙන් ඊට පස්සේ අපි උඹලා ගණන් කියන එක තැන නෙමෙයි ඉන්න ඕනේ අපි. අපි ඉන්න ඕනේ කොහොම ඇයි මෙයා ෆෝම් එකේ නැත්තේ let's work on him. right? මොකද සමහර ප්ලේයර්ස්ලා ඉන්නවා when you look at them, when you see them play, you know they have potential. right? අපේ coachesලා ඒගොල්ලෝ දැක්ක ගමන් ක්‍රිකට් ගහපු මිනිස්සු දැක්ක ගමන් කියන්න පුළුවන් ලකුණු ගහන්න නැති වෙයි සමහරලාට. but දැක්ක ගමන් කියන්න පුළුවන් මූගේ potential එකක් තියෙනවා මේ කොල්ලට. එහෙනම් එහෙම potential තියෙන සයි perform කරලා පෙන්නපු player කෙනෙක් ෂෙවොන් ඩැනියල් කියන්නේ domestic එකේ. as under 19. right? එහෙම player කෙනෙක්ව වටන්න දෙන්න බෑ. right? ඒගොල්ලෝ out of form ගියා නම් you need to get coaches onto them. You need to get people to work with them. right? එහෙම system එකක් අපේ රටේ තියෙන්න ඕනේ to get them back in form. right? ඒක සමහරවිට බැලුමට පිටින් බලනකොට පේන්න පුළුවන් මේ player ට favorism එකක් වෙනවා කියලා. but no, we need to have a policy, we need to have a system in place. ඒ කියන්නේ මම කියන්නේ එක player කෙනෙක් දෙන්නෙක් නෙමෙයි. players ලා 5 දෙනෙක් 10 දෙනෙක් 20ක් 15ක් 20ක් අපි පොඩි pool එකක් හදලා ඒ players ලා විශේෂම out of form යනකොට we have to pay attention. මොකද අපේ රටේ resources අඩුයිනේ cricket වලට. right? අපිට එහෙම ගොඩාක් players ලා නැහැ. අපේ domestic අපේ premier tournament එකද අපේ 2000ක් 3000ක් ගහන්නේ නැහැ. right? හරිම සීමිත ප්‍රමාණයක් ගන්න 18 අඩුයි මම දන්න තරමේ. right? premier team players ලා ඉන්නේ. tier B එකත් එකතු කරලා ගත්තොත් මම 1000ක්වත් නැහැ මම හිතන්නේ. ඉන්දියාව වගේ නෙමෙයි. ඒතර අපිට සීමිත ටැලන්ට් පූල් එකක් ඇතුලේ අපි පුළුවන් තරම් ඒ ටැලන්ට් එක ඩෙවලොප් කරන්න ඕනේ. ඒතර මේ ප්ලේයර්ස්ලා ඩෙවලොප් කරන්න නම් අපි we have to take care of these players. right? අපේ වැඩිපුරම අපේ ක්‍රිකට් වල වෙන්නේ ප්ලේයර්ස්ලා උඩට එනවා, හොඳට perform කරනවා, ෆේල් වෙනවා. ෆේල් වෙන එක සාමාන්‍ය දෙයක් ක්‍රිකට් කෙනෙකුගේ ජීවිතේ. ඒක අපි ඇග්‍රී වෙන්න එපා ක්‍රිකට් ෆෑන්ලා විදිහට. ඒක සාමාන්‍ය දෙයක්. විරාට් කොහ්ලිලාට සනත් ජයසූරියලාට සචිත් තෙන්දුල්කර්ලාට සෞරව් ගංගුලිලා ඩ්‍රාවිඩ්ලා ඔක්කොමලා ওই ෆේසස් වල ගියා. right? so ෆේල් වෙන එක සාමාන්‍ය දෙයක්. හැබැයි ෆේල් වෙනකොට අල්ල ගන්න පුළුවන් වෙන්න ඕනේ. right? we need to have that safety net අපේ players ලට ෂෙවොන් ඩැනියල්ලා වගේ players ලට. දැන් තනුකු දාබරේ ගැන ගොඩක් කතා කරනවානේ. තනුකු දාබරේ කියලා හොඳ potential තියෙන player කෙනෙක් නේ. why isn't he getting past that 30-40 mark? right? short පුතා මාළු power එක නම් protein power. so ඒ වගේ players ලා identify කරගෙන ඒ players ලා we need to work on those players. right? and that has to happen. ඉතින් ඒක වෙනවද නැද්ද කියන එක මට කියන්න බෑ මෙතන ඉඳලා. හරිද? මම දන්න තරමින් එහෙම දේවල් වෙන්නේ නැහැ. but වෙනවත් ඇති. yeah, Tanuk is inconsistent. My point is this. inconsistent උනාත් he's a player who's got potential. ඒතකොට ඒ potential තියෙන players ලා අපිට ජාතික කණ්ඩායමට ඒ pipeline එකට ගේන්න පුළුවන් players ලව shot again connect උන්නේ හොඳ වෙලාවට. උදිත් මගේ කමෙන්ට් අපිට අවුරුද්දකට මේ කමෙන්ට් එක කියවන්න කියලා මේ ස්මයිලි ෆේසස් සෑහෙන දාලා තියෙනවා. අපිට අවුරුද්දකට හම්බ වෙන්න ඕන ටෙස්ට් මැචස් ප්‍රමාණය වැඩි වෙන්න ඕනි කියලා හිතනද? මෙහෙමයි. in general international cricket වල ටෙස්ට් මැචස් අඩුයි. right? ටෙස්ට් ක්‍රිකට් වල හම්බ වෙන focus එක අඩුයි දැන්. it's very expensive and එහෙම ලොකු viewership එකක් තියෙන format එක නෙමෙයි.
ඒක අංක එක අනිත් එක FTP එක ෆියුචර් ටුවර්ස් ප්‍රෝග්‍රෑම් එක ඒක අපි නිගෝෂিয়েට් කරගන්න ඕනේ අපි නිගෝෂিয়েට් කරන්න ඕනේ සහ අර මම කිව්ව ඒ කියන්නේ ඔඩියන්ස් එක අඩු වෙන ප්‍රශ්නේ ටෙස්ට් ක්‍රිකට් වලට ඒක නිසා you will get a lot of දැන් ඉන්දියා ඕස්ට්‍රේලියා ගත්තොත් මැචස් 5ක් 6ක් ගහනවනේ තමන් එක්කම දැන් ආයි 5 match series එකක් තියෙනවා right so India Australia is good money right so India Pakistan test match එක ගහුවොත් it's good money that doesn't happen but ඒ වලට තමයි වැඩිපුර යන්නේ તો සෙනා රටවල් වැඩිපුර සෙල්ලම් කරන එකක් තියෙනවා right and that's why we need to improve our test cricket අපිට හැමන සීමිත test matches ප්‍රමාණය ඇතුළේ අපි හොඳට perform කරන්න ඕනේ shot beautiful one bounce 431 මම කිව්වේ කීයද 140යි නේ ඕවර්ස් 15ට 130ක් ගහලා දෙනවා දැන් 180ට යන්න පුළුවන් වෙනවා so if you give me a choice between Kamil Mishara and Nuwanindu it would be Kamil Mishara for the number 4 position what do you think cricket with Saji මොකද හිතන්නේ ප්‍රශ්නයක් අහලා දෙනවා Ronin Kamil Mishara or Nuwanindu Fernando who would be ideal for fourth position number 4 position in ODI a choice එක දුන්නොත් I would go with Kamil Mishara because Kamil Mishara is much more consistent than Nuwanindu Fernando ඒ කොහෙද දන්නේ අම්පයර් ගෙ දෙදුනේ 74 run passing 132 for 3 end of 15 overs 5 overs to go ගස් උඩ කට්ටිය 51 of 37 for Kamindu Mendis 39 of 22 for Lanka Alzari Joseph overs 30ක් ගාලා Alzari Joseph so 5 more overs to go we need to get to 180 මේ ඉන්න පොසිෂන් එකේ 180 ගහන්න බැරි නම් ප්‍රශ්නයක් we need to go at 10 runs per over at least can we do that don't you think that West Indies and we are rising at the same time in terms of general in cricket I still don't think West Indies is there yet again අපි ඒකට ඉස්සරහින් ඉන්නවා in terms of rise ගත්තොත් I think we've been working on it for some time. ඕක සමහරවිට තේරෙන්නේ අපි දිගට මැච් බලාගෙන යනකොට අපිට තේරෙන්නේ නැති දෙයක් තමයි. බලන්න එකම සෙට් එකක් නෙමෙයිද අපි ශ්‍රී ලංකාවේ දැන් කාලයක් තිස්සේ. චරිත ලංකා විශ්ව ෆර්නෑන්ඩෝ. මනිදු හසරංග, කුසල් මෙන්ඩිස්, පැතුම් නිස්සංග. That's a good sign. Work in the field brilliantly. Brilliantly work in the field. Good stuff. Anna smart cricket. Anna smart cricket. Good crowd, yes, very good crowd. දබුල්ලි සාමාන්‍යයෙන් හොඳ crowd එකක් එනවා. ඒකත් මම හිතන්නේ ඒකට troll කරන මිනිස්සු. but හොඳ crowd එකක් එනවා. හොඳ support එකක් දෙනවා ළමයින්ට. අසල දිගටම format ඔක්කොම ගස්සන එක හැම ගැන මොකද ඉතින් මමත් ඔය මම ඕක ටිකට ඉස්සෙල්ලා කතා කරා ආයුෂ්මන්. අසදව දිගටම format තුනේම සෙල්ලම් කරන maybe he's fit enough, right? but මම එහෙම ලොකු ෆෑන් කෙනෙක් නෙමෙයි මේ වැඩේ. විශේෂයෙන් ෆාස්ට් බෝලින් යුනිට් එක ගත්තම. අර මේ ස්ටම්ප්ස් ටිකේ අර සිංගල් ලෝගෝ එක ගහලා තියෙන එක නිකන් පෙන්නේ අර විකට් අර මේ සිං මොකද සිංගලයිට්ස් නේ මොකද ඒක කියන්නේ? ඔව් ඒක තමයි. we should have rested him. අස්තමනට රෙස්ට් එකක් දුන්නා නම් හොඳයි කියලා මම මාත් ඉන්නේ but අපිට වඩා ඉතින් මම කියන්නේ support staff එකක් ඉන්නවා. coaches ලා ඉන්නවා selectors ලා ඉන්නවා. ඒගොල්ලන්ට පේනවා ඇතිනේ he's fit and there's no issue කියලා. so that's probably how they make those decisions. දුෂ්මන් සමීර injury එකක්. he's been out domestic cricket ගෙහුවෙත් නෑ. ආයි ගහනවා දුවපං good over so far by West Indies. Roston Chase reminds me of Jimmy Adams. ඔගොල්ලෝ Jimmy Adams මතකද? පුරා Jimmy Adams look එකක් තියෙනවා Roston Chase ට. good over, very good over. $136 for 3. So, my rate is 170. We need to go at 12 runs per over at least
from here on. මේ ඕවරේ ඩොට් බෝල් දෙකක් ෂොට් වැදුනද 4. ඒ බවුන්ඩරි එතකොට 3 4 6 7යි. 12 ගහන යන්න ඕනේ මේ ඕවර්ස් 4. at least 140 end of 16 overs. තව 4යි. No, I think that's what I'm saying. Kusal Mendes open करने के हम ගැටලුවක් නැහැ. I think but he needs to think. ඒ පොඩක් හිතන්න නැති ප්‍රශ්නයක් තියෙනවා කුසල් මෙන්ඩිස්ගේ. ඒක අපි දිගින් දිගටම කතා කරපු දෙයක්. මයින්ඩ් සෙට් එකේ ගේම් එක රීඩ් කරන්න නැති එක විකට් එක රීඩ් කරන්න නැති එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මම හිතන්නේ අර ස්ටක් වෙනවා ඔළුව. මේ කුසල් මෙන්ඩිස් මට මූණටම කියපු කතාවක් තමයි අයියේ මම කොච්චර හොඳට ගැව්වත් මං ගැන හොඳ කියන්න එපා කියලා. ඉතින් මම වැඩි හොඳ කියන්නේ නැහැ කුසල් මෙන්ඩිස් ගැන. මේ නමුත් කුසල් is a player that has a lot of potential, right? මං හිතන්නේ යාගේ ඔය mindset issue එක නිසාම තමයි he's been failing. අර යාගේ potential එකට එහෙම වෙනවා players ලා ඉන්නවා potential එකට ශ්‍රී ලංකාවේ නැති players ලා low world cricket ගත්තත් එහෙම players ලා ඉන්නවා. I just hope he can fix it. Right? දැන් අදත් හොඳ start එකක් ගත්තා. ලකුණු 18ක් 19ක් ගෙහුවා. Start was good, played the wrong shot. Right? No, I think Kusal Perera look finisher role එකේ අපි කුසල් පෙරේරා දැක්කා South Africa test series එකේ තමයි. out. එකතකින් එක වුණ එකමත් හොඳයි. Coming Mendes is gone. So then bring fresh legs in. නෑ ඒක ඇත්ත. එක පැත්තකින් හොඳයි fresh legs. 140 for 4 16.1 overs. දැන් තමයි හිර වෙන්නේ. Debut wicket for Springer. Coming Mendes 51 of 40, continuing with his good form. දැන් එනවා අපේ සහෝදරයා බානුක රාජපක්ෂ. තවත් මහත් වෙලාද? අනේ මන්ද බඩ. බානුක රාජපක්ෂ හරිනම් එන්න ඕනේ ඕවර්ස් 12න් වගේ. not 16. මන්ද නෑ මට හිතෙන දෙය. I think he's a better batsman when comes at around over 12. නිදහස තිබුණාට මං හිතනවා බානුක රාජපක්ෂ much of a player who can පොඩ්ඩක් settle වුණාම යකා වෙනවා කියනවා. පෙන්ඩාවෝ අනේ පැංචෝ ගල් වෙලා ඉන්න එපා ස්ක්‍රීන් එක ටච් වෙනවා. sorry my bad. අර කවුද අර කියන්නේ නටනට ඒක කියන්න අමතක කරන්නේ හැමදාම මට subscribe කරන්න like කරන්න share කරන්න channel එක දැන් කීයද අපේ subscribers ලා 5555 subscribers ෂා subscribers ලා 5500ක් ඉන්න මාස 4ක් විතර ඇති නේ අපි මේක පටන් ගන්න. අන්න හරි අර dance එකක් දාලා කියන්න. एक बार කීකේ දාන්න 16.2 was 141 for ඉස්සරහට ගෙස්ට් ලා ගේන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඒක හැමදාම බලාපොරොත්තුෙන් තමයි ඉන්නේ. තාම මේක කරන්න බැරි වුණා. මේ කරන්න ඕනේ. Shot. Bessare. 50 for the captain. Panahai. On the form එක හිටියේ කොල්ලා form එක හැම යනවා. බානුකුනික ශර්මා වගේමයිලු. ඒ වගේ ගැහුවොත් හොඳයි. ඔය ඒක තමයි. ශර්මා වගේ වෙලා හිටලට ගහන්නත් ඕනේ. 145 for 6. මම පොඩ්ඩක් කම්ෆර්ටබල් වුණා. කවුරුරි ලංකාවෙන් පිට ඉඳගෙන මේ ලයිව් එක බලනවා නම් පොඩ්ඩක් දාන්න මෙසේජ් එක. මම හරි ආසයි ඒක බලන්න. මොකද එහෙම හරි ආතල්ලක් තියෙන්න ඕනේ. අන්න මොකක්ද ඒක?
it's good to you know ඒ කියන්නේ ලෝකේ වටේ කට්ටිය බලනවා and Japan Malinda from Japan James from Melbourne Shah in Australia we have Japan we have England we have Korea Korean සහෝදරයෝ කොරියාව ඉන්න සෑහෙන ලොට් එකක් ඉතියෝපියාව ඉන්න ඉරෝත් මං හිතුවා ඉතියෝපියාව ඉන්නද කියලා දුන්න දැම්ම කමෙන්ට්ස් වලට ඉතියෝපියා UAE මගේ යාළුවෝ ගොඩක් ඉන්නවා UAE වල it's 12:40 am මලින්ද මං හිතන්නේ මම මේ ලයිව් වෙන එකෙන් ගොඩාක්ම වටින්නේ ඒ කට්ටියට ඒකයි මං හැමතිස්සෙම අහන්නේ කොහෙන්ද මේ එන්නේ කියලා කට්ටිය Newcastle UK Spain Shah there is then European cricket channel සෙල් ලංකන European cricket live උත් යනවා matches මරු hari oh fine like that will go for 4 as well 150 up තව 30ක් ගහන්න පුළුවන්ද ඕස් තුනට US ප්‍රමුදිත පෙරේරා US හරිකේන් එකක් ඇවිල්ලා තියෙනවා මොකද්ද හරිකේන් එක නම මිල්ටන් හරිකේන් මිල්ටන් එකෙන් ඕගොල්ලෝ පරිස්සම් වෙලා ඉන්නවා කියලා මං හිතනවා US වල ඉන්න කට්ටිය බලන කට්ටිය US වල Perth my degree is from Perth Edith Cowan University Perth so පොඩි connection එකක් තියෙනවා Perth වලට මම Edith Cowan University එකේ alumni කෙනෙක් from Romania Shah ජීවක from Perth hi මගේ university එක Perth වල තියෙන මිල්ටන් මල්ලවාර්චනේ මිල්ටන් හරිකේන් ආච්චි වැහිලා ආවිල්ලා crazy හරිකේන් එකක් ශ්‍රී ලංකා ගෝල් වෙන රටක් නෙමෙයිනේ ඒ වගේ තමයි but මේ දවස්වල මිනිස්සුන්ට ඒ කියන්නේ ක්‍රිකට් එහෙම ලොකුට අදාළ වෙන්නේ නැහැ. ඉතින් ගොඩාක් ට්‍රෝල් වෙන්නේ නැහැ ක්‍රිකට් ටීම් එකයි එහෙම ගොඩාක් වෙන්නේ නැහැ. මොකද මේ දවස්වල මිනිස්සුන්ට ක්‍රිකට් වලට දේශපාලනට ලව්යක් ඇවිල්ලා තියෙනවා. ඒක මරු. ඔයා TCUද? ෂා. නයිස්. ජීවක. ECU Perth. මෙහෙ නෙමෙයි. ඔයා කලබල වෙන්න එපා ECU මෙහෙ කියලා. ඔයා කලබල වෙන්න එපා සසි. හරිද? නිව්සීලන්ඩ් වෙලින්ටන්. wow. උඩ රට from UK Wales oh wow Wales is a very nice place very nice country I hope you're enjoying them මේ ටිකේ troll කරන දේවල් වැඩි වෙලා නෑ troll කරන ඒ කියන්නේ troll කරන්නේ වෙන දේවල් වලට හරිද මේ දවස්වල බිත්තර බිලයි මොකක්ද තව යන්නේ බිත්තර බිල උඩ යට යන එකයි තාමවත් තියෙන්නේ මේ දවස්වල බිත්තර කතාව යනවා ආණ්ඩු කරන්න උපදෙස් ඒක නෑ තව මොකක් හරි යනවා උඩ යට බිත්තරයි තව මොකක් හරි එකක් තිබුණා ඒව තමයි දැන් මේ දවස්වල මිනිස්සු ඒ කියන්නේ ස්පෝර්ට් මුද්දර මමත් එකක් දාලා මම හොඳට අහගත්තා මුද්දර බයියෝ මුද්දර කතාව ආවා බිත්තර කතාව 151 for 4 බානුක එකේවත් දානවා වැඩි Bachelor of Computer Science මගේ ඩිග්‍රී එක brother ඕ so මෙහි ECU එකේ ඉඳලා එහි ECU එකට ගියාද කොහමද මං කෑ ගහනවා මෙහෙමයි මොකද්ද කරදරයක් වෙලා තියෙන වෙලාවේ විපතක් වෙලා තියෙන වෙලාවේ මිනිස්සුන් hina වෙන්න එපා හරිද ඕගොල්ලෝ බැලුවද අපි කරා වැඩක් ඒ කියන්නේ අශෙන් ওই ප්‍රශ්න වෙනකොට මම අශෙන්ට කතා කරා ඔය නඩුව වෙච්ච වෙලාවේ මම හිතන අශෙන් ඒ වෙලාවේ තමයි දැනගත්තේ ඇත්තටම අශෙන් මොකද්ද උනේ වැරද්ද කියලා අශෙන් ගැතින් බට් ඒත් එයා පිළිගන්න කැමති නැහැ එයාගේ අතින් උනේ වැරද්ද කියලා බත් ඒක දැන් නඩු කටයුත්තක් මම හිතන්නේ නඩුවක් දාලා තිනවා මගේ සත දෙක මම දෙන්න ඇත්තටම කැමතියි මම හැබැයි සත දෙක දීලා තිනවා ඔයගොල්ලෝ බලන්න එක්ස්පෝෂර් නිවුස් මීඩියා එකේ පොඩ්කාස්ට් එකක් තියෙනවා අපි ලයිව් ඇවිල්ලා ඒ වෙලෙම ඒ ගැන සාකච්ඡා කරා ඒක බලන්න එක්ස් ඔපිනියන් channel එකේ තියෙනවා එක්ස්පෝෂර් නිවුස් මීඩියා channel එකේ ඒ ඩිස්කෂන් එක තියෙනවා මම මෙතනට ඒ අශේන්ගේ කතාව ගේන්නේ නෑ 153 for 4 17.2 overs බානුක මොකද වෙන්නේ බානුක බෝල් හතරක් ගහලා මහන්සි වෙන්නේ කොහෙද
ඒකත් හරි. ඒ කියන්නේ මට පේවුන විදිහට බානුක මෙහෙමයි. බානුක චරිත දෙන්න දෙයක් නැහැ. තව බෝල 15 වෙයි තියෙන්නේ. ඒකයි ප්‍රශ්නේ. He needs to look at scoring now. ඒකයි මං කියන්නේ බානුක if he's playing බානුක needs to come ටිකක් උඩින් තව. මට ඒක හිතලා තියෙන්නේ. ඒත් ඉතින් කොහෙන්ද උඩින් එන්නේ කියන එක තමයි ප්‍රශ්නේ. මේ පාර බිකට. ෆස්ට් ඉයර් ලංකාවේ කළා සෙකන්ඩ් ඇන්ඩ් තර්ඩ් ඉයර්ස් කරන්න පර්ත් ආවා. very good. පර්ත් පොඩ්ඩක් කම්මැලි පැත්තක් නේ. එම ලොකුවට මේ අයියා කාටද ඡන්ද දුන්නේ? අංක 1. එහෙම ප්‍රශ්න අහන්න කාටවත් අයිතියකුත් නැහැ. මම එහෙම උත්තර දෙන්න ඕනේ කියලා දෙයක්වත් නැහැ. ඇත්තටම කාටවත් අයිති නැහැ අහන්න. ඒ මනුස්ස ඒ කියන්නේ අර එක්කෙනෙක් මේ ටිකේම අර ගියේ මයික් උස්සන් ගියානේ. ඒක එක්කෙනාගෙන් ඔයා කාටද ඡන්ද දාන්නේ? එහෙම කියන්න කිසිම ඒ කියන්නේ අයිතියක් නැහැ. අහන්න කාගෙන්වත් අයිතියක් නැහැ. 155 for 4, 17.5 overs. විමෙන්ස් ඒෂියා කප් එක ගැන මොකද හිතෙන්නේ? මේ අපි දින්න එක ගැනද? අපි දින්න එක අපි දින්නා. වෙන මොකුත් නැහැ. ඉතින් we played well, we won. අපි world cup එකට ගියා. අපි හොඳට සෙල්ලම් කරේ නෑ. අපි conditions read කරේ නෑ. අපිට conditions වලට read කරාට වඩා conditions වලට adapt වුන්නේ නෑ. අපිට pressure එක maintain කරගන්න බැරුණා. pressure එක handle කරගන්න බැරුණා. I mean, these are good bunch of girls. It didn't work. දැන් මේ හොඳ over එකටම ලකුණු 4යි තාම. පාඩි පුතා. පාරක් බලන්න බානුක පාරක් බලන්න බැලුවා කිව්වා විතරයි බැලුවා 6යි. ඕක තමයි ඕනේ. එක දාලා වැඩක් නැහැ. Good over at the end. 10 runs off it. 161. Well done. Well done. 161 for 4. 180 පුළුවන්. අඩේ උදේ අවුට්ඩෝ ගහලා දවල් ඉන්ඩෝ ගහලා හවස ඉන්ඩෝ ක්‍රිකට් ගහලා මොකද මේ කෑලි බෑලි වැඩ කරන්න නැතුව ඇයි හෙට වෙනකොට ක්‍රිකට් විත් සචි. ඒ අවුට්ඩෝ පාරක් ගහන්න ඕනේ ක්‍රිකට් සොෆ්ට් බෝල් පාරක්. අවුට්ඩෝ සොෆ්ට් බෝල් පාරක් ගහන්න ඕනේ. කවුරුරි අපිට ඉන්වයිට් කරන්නකෝ. එන්න ඉරිදා දවසේ උදේ මේ අවුට්ඩෝ අද හවස කොහමද ගෙහුවේ කියන්න මට සජි. අවුට්ඩෝ ගහන්නේ කොහමද මේ ලංකාවේ අද වැස්සනේ උදේ ඉඳලා. උදේ ඉඳලා වැස්සනේ. හරි. අද උදේ වැස්සනේ කොහමද ලී ශ්‍රී ලංකාවේ 186 mark my words this is the third time I'm saying this. okay සාන් විජේරත්න කියනවා 186ක් ගහනවා කියලා on the dot. ඒ අවුට්ඩෝ ශ්‍රී ලංකාවට නම් කියන්න මං එන්නම්. අවුට්ඩෝ සොෆ්ට් බෝල් පාරක් ගහලා සෑන කාලෙක. එන අවුරුද්දේ ඩිවිෂන් 3ක් ගහන්න ලෑස්ති වෙන ගමන් ඉන්නේ. ප්‍රැක්ටිස් යනවා දැන් සතියකට සැරයක්. හරි අමාරුයි. 163 for 4. Shot! මරු ඇල්ලුවනේ. උඩ ගියේ ඒක. අයියෝ ඒක බැස්සනම් මරු. ස්ලෝ බෝල් යවුණානේ. කියන්න ඉරිදා උදේ සෙල්ලම් කරනවා. අපි සෙනසුරාදා සෙල්ලම් කරනවා ඉඳලා හිටලා ඉරිදා සෙල්ලම් කරනවා නම් කියන්න මම එන්න. ළඟ තැනක් නම් නැගිට්ටොත් සෙනසුරාදා පොඩ්ඩක් දාගෙන එහෙම හිටියොත් ඉරිදා අමාරුයි උදේට. තැන කියන්නකෝ අපි එන්න. මේ සෙනසුරාදා රෑ මොන හරි වුණොත් ඉතින් කේස්. නැත්තම් ඉතින් ඉරිදා එන්න පුළුවන්. ඊයේ මං ගියේ. ඊයේ ගියා. ටෝර්නමන්ට් එකක් ගහනවා. ඒ රවිශල 17. ඉන්ඩෝ එකෙන් ඕගනයිස් කරන ටෝර්නමන්ට්. 163 for 5. 10 balls to go. වනිදු හසරංග. එන්න කියන්න. කොහෙද දන්නේ සෙල්ලම් කරන්න ඕගොල්ලන්නේ? දුර එපා. දුර එන්න මාරුයි. ළඟ කොහෙ යන්න එන්න. 163 for 5, 18.2 overs.
130 ස්ට්‍රයික් රේට් එක. වනිදු හසරංග බෝල 10ක් තියෙනවා. 180 යන්න ඕනේ 180. ස්ථානගත කිරීම නිවැරදිලු. අරුගේ අතටම ගියා බෝලේ ස්ථානගත කිරීම නිවැරදිලු. තේරෙන්නේ නැහැ බා. මේ අපිට මොන හරි කියන්න බලන්න අපි මේ ටීවී එකේ බලන්නේ හරිද? ඒතර අපිට පේන්නේ නැහැ සමහර අය. ඒක ග්‍රවුන්ඩ් එකේ හොඳට පේනවා. good catch no very good Evan Lewis. හොඳ ස්ථානගත කිරීම කෙලින්ම third man ගේ අතේ. ඒක වෙන්නද කියන්නද හොඳ. Yeah, we need to finish well. We need to get to 180 at least. 180 16 runs from here. Right? පාරල් දෙකක්වත් දදින්න ඕනේ බානුක රාජපක්ෂට අනිවාර්යෙන් වදින්න ඕනේ පාරක්. ඒ කියන්නේ මේ බෝලේ. නෑනේ? වැදුන්නේ නෑ. එකයි. දෙකයි. 66යි. This is an open invitation. If you want, you can join us as well. Open invitation to where? කන බොන තරන්ද නැත්නම් ක්‍රිකට් ගහන තරන්ද? This is an open invitation. If you want, you can join us as well. චමත් කවින්ද්‍ර ජයලත් මට FB එකේ මෙසේජ් එකක් දාන්නකෝ. Shot drilled it for. That'll go for 4. 170. Come on, Banuka. ඉන්විටේෂන් එක දීලා දෙනවා මොකටද මේ ඉන්විටේෂන් එක දීලා දෙන්නේ කියලා මට හිතා ගන්න බෑ. Let us know a week in advance though. මෙහෙමයි ඉතින් FB එකේ මෙසේජ් එකක් දාන්න. දවස කියන්න මං එන්නම් පුළුවන් වුණා. සෙල්ලම් කරන්න. But based in Qatar අන්තිමට තමයි ඒක කියන්නේ. ටිකට් එකක් දාගන්න එන්න කියන්නේ මට. You want me to come to Qatar to play cricket there in Qatar? මට ටිකට් එක දාලා දෙනවා ඔක්කොම කළ දෙනවා මං එන්නම්. 171 for 5. End of 19 overs. 10ක් 15ක් තව 15ක්. දැන් චාන් විජේරත්න කිව්වේ හරියටම 186යි 171යි දැන් 15ක් ගැහුවොත් 186යි. Hi toothless hi. ඇයි වන්ඩසේට chance දෙන්න දෙන්නේ? ටීම් එක බැලන්ස් එකත් එක්ක බලලා වෙන්න ඇති. වනිදු හසරංග ඉන්නේ නැති වන්ඩසේ සෙල්ලම් කරන්න ඕනේ නැහැ. මම ඩිලේද ගොඩක් ඩිලේද? මේ පොඩ බලන්න මල්ලි ඩිලේද කියලා මේ. මම ඩිලේද මැච් එක ඩිලේද? මම හිතන්නේ එකම ඕර්තොඩොක්ස් ලෙග් ස්පින්නර්ස් දෙන්නෙක් එකට සෙල්ලම් කරන එක ඒකේ වැඩක් තියෙනවා කියලා. අයියෝ ස්ලෝ බෝලේ රීඩ් උත් කරා පුතා. නෑනේ රීඩ් උත් කරා බෝලේ. 171 for 5. We need to get to 180. 185 යන්නත් පුළුවන්. පාරක් දෙයක් වද්ද ගත්තොත්. Shot. දුන්නේ නෑනේ බා. ඒකත් ස්ලෝ බෝල් එක රීඩ් කරා ටයිම් කරගත්තේ නෑ. So 2 dot balls. පාඩුයි. අර කොල්ලට කොහෙන් ගියත් බෝලයක් දෙයක් තමයි සෙට් වෙන්නේ. චමින්ද වික්‍රමසිංහන එදා එක බෝලේ අද බෝල 4ක් තියලා. මේ දේ අර ග්‍රවුන්ඩ් එකේ දාලා තියෙන ඔක්කොම ඔය බෙටිං ඒවා. බෙටිං ඒවා බෙටිං වලට නිවුස්. අර කෙලිම දැන් අර රේස් බයි රේස් කතාවේ තමයි ඉන්නේ ලල් ක්‍රිකට්. මොකද ඒ කේස් එක? නෝ බෝල් එකද බලන්නේ නැත්නම් කැච් එක? අවුට් නේ. ඕක මොකද්ද මම බලන්න තියෙන්නේ? Waste of time.
delay. I am delay. I'm watching on YouTube, so YouTube එක delay. $171 for 6, 19.2 overs. delay එකකුත් තියෙන 9-2 ඉවර වෙන්න ඕනේ 9-5 නැත විනාඩි 3ක්. මොකද breaking news? බාර් වහලා කැලණියේ සහ ගම්පහ පාසල් වහලා හෙටයි අනිද්දයි. කැලණිය පැත්තේ ගම්පහ පැත්තේ ඉස්කෝලේ යන ළමයි මල්ලිලා නංගිලා ඉන්නවා නම් නිවාඩු. කොළඹ හෙට සම්පූර්ණ වහලා. මොකද ගම් වතුර තත්ත්වය අම්මට සිරි. හෙට කොළඹ ඉස්කෝලේ ඔක්කොම වහලා. අයියා 3 dot balls. අයියෝ. හරි හරි වනිදු කොල්ලට ගහන්න දීපන්. දැන් බෝල 3ක් ඩොට් පාඩුයි ඒක. ඇත්තටම පාඩුයි 3 dot balls. ඔව් දෙකයි තුන එදා බෝල එකයි අද බෝල දෙකක් විතර ගහයි. කාන් චමිදු පාරක් තියාගන්න පුතා. Shot! Well done, well done. Well played. අයියෝ. කවන්න එකක් ගහගත්තා. රන් අවුට්. හරි. දැන් චමිදු වික්‍රමසිංහත් නැහැ ස්ට්‍රයික් එකේ හසරංගත් නැහැ. ඌ වගේ මැටි වැඩ තමයි කරන්නේ කොහොමත් කරත්. හැබැයි ඒකක් දුවන්න ඒක අවුලක් නැහැ මේ වෙලාවේදී but still දැන් බැට් කාරෙන් කවුද මහේෂ් තීක්ෂණ. උඩ දැන් මහේෂ් තීක්ෂණ කරන වැඩේ බලමු. නෑ ඌත් ඔය පාරක් ගහලා මිස් කරගන්නවා. ඒක සාමාන්‍ය වෙන වැඩේ නේ. අයියෝ we should have been 185ක්වත් තියෙන තිබුණා 175යි තව එක බෝලේ තියෙන කොහොමත් කොහොම ගියත් චමිදු වික්‍රමසිංහ ලකුණු 4යි ගහන්නේ එදා මැච් එකෙත් ලකුණු 4යි අදත් 4යි ආයි ගාඩ් බැරි 4යිම තමයි ගාඩ් පුළුවන් මැච් දෙකට ලකුණු 8යි ලකුණු 8යි not out නේ average 8යි නෑ වනිදුට රෙස්ට් එකක් හම්බුණා නේ ඉතින් සෑහෙන කාලයක් රෙස්ට් එකකින් හිටියේ පාර 170 හැබැයි 180 ටාගට් එකක් තිබ්බා so well done 179 for 7 ප්‍රශාන්ත් අබේසිංහ කියන මං ගැන එහෙම හිතාන් හිටියේ කියලා මටත් එක්කද කොහෙද කිව්වේ අරු වෙන මෝඩයි මේ ස්ලෝ බෝලෙම දැම්මේ දිගටම so 179 180 to win අපි යනවා බ්‍රේක් එකකට මොකද බ්‍රේක් එක විනාඩි 10 නේ තියෙන්නේ right විනාඩි 10ක 15ක බ්‍රේක් එකනේ විනාඩි 10ක බ්‍රේක් අපි ආයෙ ලයිව් වෙනවා සෙකන්ඩ් ඉනින්ග්ස් එකත් එක්ක චුට්ටක් පරක් වෙයි හැබැයි එනවා good chat 179 should have got to 180 185
මට හිතන විදිහට අපි පොඩ්ඩක් ලකුණු 6ක් 7ක් 10ක් විතර අඩුයි කියලා මට හිතෙනවා. But overall good performance. උඩින් අපිට පැතුම් නිසංක didn't get the runs. Kusal Mendes didn't get the runs, but Kamindu Mendes දිගින් දිගටම in form and continuing to do well. Kamindu Mendes එතනින් එහාට ගම චරිත් අසලංක බානුක රාජපක්ෂ කරා පොඩි දෙයක්. එහෙම ලොකු දෙයක් කරන්න බැරි වුණා. නමුත් 179 for 7 තිබුණ විදියට I think this is a good score. I think this can be defended. But මට හිතනවා ලකුණු 5ක් 10ක් අඩුයි කියලා. But මම හිතනවා අපේ bowling attack එකට ඒක pressure එකක් දීලා අපිට මේක ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා. එහෙනම් අපි යනවා අපි එන්න විනාඩි 10කින් 15 විතර ආයි second innings එකත් එක්ක හම්බෙමු. hard talk with Udit. Subscribe කරලා තියාගන්න, like කරලා තියාගන්න. subscribe කරලා bell icon එක click කරලා තියාගන්න YouTube එකේ. ඒතර ඔයගොල්ලෝ notification එකේ live ආපු ගමන් හම්බෙමු විනාඩි 10කින්.